හයි, අද මම පෙන්නන්නන්නේ මම මේ දවස්වල ප්ලේ කරන ගේම්ස් ටික. අලුතෙන් හම්බෙච්ච ඒවා ටිකක් තියෙනවා. ගේම්ස් නම් ගොඩක් තියෙනවා. උස ගන්නද මේ ටික? එතන PS4, 5, Nintendo Switch තියෙනවා. Xbox ඒවා අද මුකුත් නැහැ. Xbox එකටත් ගේම්ස් වර්ගයක් ගත්තා. ඒ ටික තාම හම්බුනේ නැහැ මට. තව ගේම්ස් ටිකක් තියෙනවා හම්බ වෙන්නේ ඒ ටික. ඉතින් අහම මම ඊළඟ මේකත් මේ වීඩියෝ ගේම්ස් ටිකත් මම කෑලි දෙකකට කඩලා වෙනම වීඩියෝ වලට කරන්න ගියේ. ඉතින් එකපාර කරන්න කියලා ඩිසයිඩ් කරා. ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් දිග වෙයි කියලා හිතනවා. ඔයා මොන හරි කෑම බීම තියනවා නම් ගෙනල්ලා ළඟ තියන් කකා බලන්න. ඉතින් ඒක තමයි කියන්න තියෙන. අපි බලමු මොනවද ගේම්ස් ඇවිල්ලා තියෙන්නේ කියලා. මම ඉස්සෙල්ලම පෙන්නන්න ඔයගොන්ට Nintendo Switch එකට හම්බෙච්ච ගේම් එක. Nintendo Switch එක Switch කිව්වහම මතක් වුණේ අපේ channel එක බලන කෙනෙක් මගෙන් දිගටම Nintendo Switch එක ගැන වීඩියෝ එකක් කරන්නකෝ. මම ඒකත් කරන්නම්. ඒක පොඩ්ඩක් ඒකට පොඩ්ඩක් තව ইনফরমේෂන් ගැදර කරන් footages තරම් පොඩ්ඩක් ලොකුවට කරන්න වීඩියෝ එකක් ඒක. ඒකත් මම බලන්නම් කරන්න කොහොම හරි. ඉතින් ගේම් එක ගැන කියන මම ඉස්සෙල්ලම පෙන්නනම් ගේම් එක මොනවද කියලා. Luigi's Mansion 2 කියන එකේ HD version එකක් ආවා. මේ ගේම් එක 2013 Nintendo 3DS එකට ආපු ගේම් එකක රීමාස්ටර් එකක් මේක. මේක තමයි Nintendo 3DS එක කියන්නේ. මේක මම කලනුත් පෙන්නලා ඇති ඔයගොන්ට. මට එහෙම මතක නැහැ. මේක 3DS කියන්නේ Nintendo ලා ගැහුවා 3D display එකක් තියෙන console එකක්. මේ display එක full 3D බලන්න පුළුවන්. නිකන් ගේම් එකේ ඇතුලේ ඉන්නවා වගේ අපිට පේනවා. එහෙම එකක් තියෙනවා. මෙන්න මේ slider එකක් තියෙනවා. මේ slider එක on කරාම ගේම් එක ඩබල් පේන එක මේ කැමරා එකට පේන්නේ නැහැ. මේ ඒක පේන්නේ මේ 70 බලන්න ඕනේ කොහොමද කියලා බලන්න. ඉතින් මේ games මේ කෙන games ඔක්කොම වගේ 3D function එක තියෙනවා. මේ ඒකට ආපු Luigi's Mansion 2 කියන ගේම් එක මේ තියෙන්නේ. ඒකේ remaster එකක් තමයි මේ ළඟදී release වුනේ. මේක දැන් සතිය දෙකක් ඇති මේක release වෙලා. මේ ගේම් එක ගැන කිව්වොත් තවක ඒ ගේම් එක Nintendo Switch මේකේ තියෙන digital game එක මම digitally purchase කරා. මම physical copy එකකුත් තියාගත්තා. මේ physical copy එක මම සීරිතාම කඩලා නැහැ. කඩන්නේ නැහැ මේව collect කරන හින්දා. දෙකම තියෙන හින්දා ඒ කියන්නේ මේ digital copy එක play කරන මේක කැඩුවේ නැහැ. මේ Luigi's Mansion කියන්නේ මේක game series එකක්. Luigi's Mansion 1 2 කියලා ඊට පස්සේ 3 එකක් ආවා. 3 එක නම් කලින් ආවේ. මේ 2 එක පරණ අයනට remaster එකක් මේ තියෙන. හැබැයි මේකට පස්සේ තමයි මේක රිලීස් වෙන්නේ Switch එකේ. 1 එක Switch එකේ රිලීස් වෙලා නැහැ. 1 එක GameCube කියන console එකේ 3DS එකේ විතරයි තියෙන. මම කලින් පෙන්නපු එකේ තියෙන. මේ ගේම් එක ගැන කිව්වොත් මේ ගේම් එක නිකන් Ghostbusters movie එක වගේ තමයි යන්නේ. මේ ගේම් එකේ Mario නැහැ. Luigi තමයි main character එකට ඉන්නේ. Mario ව අන්තිමට එනවත් දැන්නේ මට හරියට ඒක මතක නැහැ. කොහොම හරි මෙයා තමයි main lead එක හැටියට ඉන්නේ. Ghostbusters movie එක විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයාට හම්බ වෙන vacuum cleaner එකක්. ඒ vacuum cleaner එකෙන් ghost ලව එහෙම ඇදලා ගන්න පුළුවන්. අර ඒක හෙන satisfying. අර උන් ඇදලා ගන්න එක නිකන් අර control එකට දැන්නා ghost ඇදෙනවා. ඒ වගේ නිකන් එක ලස්සනට එක හදලා තියෙනවා. mansion එක කියන්නේ මෙයා ලඟ ලොකු වලව්වක් වගේ ඇතුලේ ඉන්නේ. ඒක ඇතුලේ එක එක ලස්සන levels තියෙනවා. ඒවට ගිහිල්ලා ghost ලව අල්ල ගන්න තියෙන්නේ. මේකේ අර තියෙන හඳ නිකන් crystal එකකින් වගේ හැදිලා තියෙන්නේ. ඒක කෑලි වලට කැඩිලා ghost level එක ඇලි ඔක්කොම තැන් තැන් වල spread කරනවා. ඊට පස්සේ මෙයා තව ඉන්න ප්‍රොෆෙසර් කෙනෙක්. එයා නිකන් පොඩ ඇල්බර්ට් අයින්ස්ටයින් වගේ ලුක් එක තියෙන කෙනෙක්. හැබැයි තට්ටේ තියෙන්නේ. එයත් එක්ක එකතුලා අර moon crystals ටික හොයන්න යන එකක් තියෙන. අර ghost ලවත් අල්ලගෙන මේක වාට ස්විච් එකක් තියෙන නම් play කරලා බලන්න. මාර පට්ට යුනික් ගේම් එකක්. Nintendo ලගේ තියෙන මේ ඉන්න කියන්නේ main Mario series එකේ ඉන්න characters ව දාලා හදන games ඔක්කොම 100% solid විදිහට ඒගොල්ලෝ හදලා තියෙන. කිසිම අවුලක් නැහැ. මේක කියන්න ස්පෙෂලි කියන්න ඕන මේකේ මේ Luigi'ට මාර animations ටිකක් කරලා තියෙනවා. අර කියන්නේ හැම object එකක් එක්කම හැම ඕනම එකක් එක්ක යන එකන් react කරනවා. ළඟින් භූතෙක් ගියත් එයා ඩක් ගාලා ගැස්සිලා බලනවා. කියන්නේ හරි live මේ game එක. නිකන් Disney movie එකක් වගේ තමයි හදලා තියෙන්නේ. කියන්නේ අර ගොඩක් කියන Mario games ගොඩක් inspire වෙලා තියෙන Disney movies වලින්. ඉතින් අර ඒ influence එක පොඩ්ඩක් මේ games වල ඔක්කොම වගේ තියෙන. මාර කලර්ෆුල් ගේම් එකක්. අර නිකන් ඇහැට නිකන් කරදර නැහැ කසල් නැති එහෙම ගේම් එකක්. මාර ඩීටේල් විදිහට 3D මොඩල්ස් ඒගොල්ලෝ හදලා තියෙනවා. හැම අස්සක් මුල්ලක්ම ගිහිල්ලා අපිට එක්ස්ප්ලෝර් කරලා බලන්න හිතෙන විදිහට තමයි ඒගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඔයර Nintendo Switch එකක් හරි 3DS නම් දැන් බ්‍රෑන්ඩ් නිව් ඒවා හොයාගන්න නැහැ. මේක මම ගොඩක් අල්ල අරගෙන 3DS එකක් තියෙනවා නම් පුළුවන් නම් 3DS ගේම් එකක් ගන්න. ෆිසිකල් එකක් මම මේක නම් e-shop එකෙන් ගත්ත එකක් තියෙන්නේ. මේ Mario game, Luigi game එක. මේක I think what is දැන් ගොඩක් අර Nintendo Switch තියෙන හින්දා ඉතින් මේක අරගෙන play කරලා බලන එක පට්ට ගේම් එකක්.
මේ ආසනම් ප්ලේ කළ බල. ඊට පස්සේ තියෙනවා ගේම්යක් මංගාව තියෙන මේ ගේම් කලෙක්ෂන් එකේ පොඩක් කම්ප්ලිකේටඩ් හුටපටයක් වෙච්ච ගේම් එකක් මේ ගේම් එක. ඒකේ PS5 version එක මේ ළඟදි රිලීස් වුණා. දැන් සති දෙක තුනක් ඇති රිලීස් වෙලා. සති දෙක තුනකුත් නෑ මම දැන් දවස් කිහිපයක්. ඒක තමයි Black Sad කියන ගේම් එක. Black Sad Under the Skin කියලා ටැග් ලයින් එකකුත් තියෙනවා. Black Sad කියන ගේම් එක මේක පොඩ්ඩක් දිග හිස්ටරි එකක් තියෙනවා මේ ගේම් එකට. ඊට කලින් මං කියලින්නම් මංගා මේ ගේම් එකේ PS5 version එකක් තියෙනවා. ආයි Nintendo Switch version එකක් තියෙනවා. මේ Nintendo Switch version එක වැරදිලවත් ගන්න එපා. ඒක නිකන් හැන හැබැයි හැන ෆැන්සි බොක්ස් එකක ඉන්නේ. ඔකට පේන ඇති මිනිකර 3D වගේ තියෙනවා යාව. ඒක තියෙනවා. ඒකම එළියට තමයි පෙන්නන්න. මම බොක්ස් එක දැකලාම තමයි මේක ගත්තේ. මේ Nintendo Switch එකේ නේ ලොකු ප්‍රශ්නයක් වුණා. ඒක ගන්න ගිහිල්ලා මේ මං කියන්න. මේක මරු ලස්සන්ට එක ඒගොල්ල හදලා තියෙනවා. ඒක තමයි ආවා කාඩ් ආට් කාඩ් වගේක් තියෙනවා. මේ ටිකත් පෙන්නන්න. මේ ටික දෙන්න තිබ්බ මේගොල්ලෝ PS5 version එක. ඉතින් ඒකෙ තිබෙන්නේ නැහැ මේ ටික. ඉතින් මේ ගේම් එක ස්විච් එකට ගත්තේ මම. මේකේ ෆස්ට් රිලීස් එක තමයි මේ. මේක ස්විච්, PC, PlayStation 4, Xbox One ඒ කලින් ජෙන්ස් වලට මේ ගේම් එක රිලීස් වුණ එක. මේ ගේම් එකේ මාර විදියට බග්ස් තියෙනවා. නිකන් ප්ලේ කරන්න බෑ පොඩ්ඩක්වත්. ෆ්‍රේම් රේට් එක ඩ්‍රොප් වෙනවා, ගේම් එක ෆ්‍රීස් වෙනවා, ටෙක්ස්චර්ස් හරියට ලෝඩ් වෙන්නේ නැහැ. ඒ තරම් කචල් තියෙන ගේම් එකක් මේක. ගේම් එක කියන්නේ මම සාමාන්‍යයෙන් ගේම්ස් අප්ඩේට් කරන්න ඒත් බැරිම තමයි ප්ලේ කරන්න ඕනම හින්දා මම අප්ඩේට් කරා. ඒත් මේ ගේම් එක මාර විදියට ලැග් වෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ කොහොම හරි ෆෑන්ස් ලගේ කන්සර්න්ස් අහලා බලලා ඔක්කොම කරලා ඒගොල්ලෝ ගේම් එක හරියට ෆික්ස් කරලා රිලීස් කරා. PS5, Xbox Series X, එකයි PC එක ඉතින් ජෙන් එකක් කියලා නැහැ. ඒ ඔක්කොටම රිලීස් කරා මේක. හැබැයි මේ වර්ෂන් එක Nintendo Switch එකේ නැහැ. මේ ගේම් එක ඒගොල්ලෝ අර තියෙන ලෙඩ ඔක්කොම හදලා ගාන්ට මේක රිලීස් කරා. මේ ගේම් එක කියන්නේ මං ආපහු ගත්තෙත් මම මේ ගේම් එක හෙන්නට හයිප් වෙලා හිටියා. ඉතින් මට ප්ලේ කරගන්න බැරිව ගියා. ආපහු පාරක් ගත්ත එක වටිනවා කියලා හිතන ඒ තරම් පට්ට ස්ටෝරි එකක් මේ ගේම් එකේ තියෙන්නේ. මේ ගේම් එක බේස් වෙලා තියෙන්නේ Black Sad කියන ඒ නමම තියෙන කොමික් බුක් එකෙන්. ඒ කොමික් බුක් එක කරලා තියෙන්නේ Disney Studios වල වැඩ කරපු ආටිස්ට් කෙනෙක්. එහෙම නැත්නම් ඇනිමේෂන් අනම්මනම් කරපු එක්කෙනෙක් තමයි. මේ ගිහිල්ලා Disney එකෙන් අයින් වෙච්ච කාලෙක යා මේ කොමික් බුක් සීරීස් එක පටන් අරන් තියෙන්නේ. මේ Black Sad කියන කොමික් බුක් සීරීස් එක පොඩ්ඩක් නිකන් ටින්ටින්, එතකොට අර පරණ නුවා ඩිටෙක්ටිව් ස්ටෝරිස් තියෙන ඒ ස්ටයිල් එකට තමයි කොමික් බුක් සීරීස් එක යන්නේ. කොමික් බුක් සීරීස් එකක් කියවට ගොඩක්ම කොමික් බුක්ස් නෑ. මම හිතන්නේ 5ක් 6ක් වගේ මම දන්න විදිහට තියෙන්නේ. ඒ වුණාට මාර පට්ට ස්ටෝරි සෙට් එකක් තියෙන අර එක සීරීස් එකක් වුණාට අර එක එක ඉන්ඩිවිජුවලි පොත් අරන් කියවන්න පුළුවන් අර ටින්ටින් බුක්ස් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ ගේම් එක ගැන කියනවා නම් ඒ කොමික් බුක් එකේ මේ එකේ කැරක්ටර්ස් වලින් තමයි බේස් වෙලා තියෙන්නේ. ඒ කොමික් බුක් එකේ යන ස්ටෝරි එකක් නෙමෙයි මේක යන්නේ. මේක වෙනම ඉන්ඩිවිජුවලි මේකල ස්ටෝරි එකක් ඩිසයින් කරා මේ ගේම් එකටම. මේක එක යුනික්නස් එකක් තමයි. මේ ගේම් එකේ ඉන්න කැරක්ටර්ස් ඔක්කොම සත්තුන්ගෙන් හදලා තියෙන්නේ. මේ අපේ කැරක්ටර් එක මෙයා ඩිටෙක්ටිව් කෙනෙක්. එයාගේ නම ජෝන් Black Sad. එයා පූසෙක්. එයා මර්ඩර් කේස් එකක් හොයන එකක් කියන්නේ. එයා ඩිටෙක්ටිව් කෙනෙක්. එයාට එන ඕඩර් එකක් මෙහෙම සුයිසයිඩ් කරගෙන බෙල්ල වැලදාගෙන තවත් ඌසෙක් හරි මොකෙක් හරි ලෙපඩ් කෙනෙක් වගේ මොකෙක් දෙකෙක් මේ වගේ එකෙක් ඌ මැරිලා එයාව මරලා තියෙන ඇයි කියලා ඒක හොයාගන්න එයාගේ දුව ඇවිල්ලා මේ අපේ මේන් කැරක්ටරකට ඕඩර් එකක් දෙනවා. ඊට පස්සේ එයා ඒක හොයන්න යන එක තියෙන්නේ. නිකන් ඌසෝ ඉන්න නිකන් කියුට් ලුක් එක තිබ්බට ගේම් එක එන ඇඩල්ට් තීම්ස් තියෙන ගේම් එකක්. වයලන්ස් තියෙනවා. අර සෙක්ෂුවල් කන්ටෙන්ට් ගැන නිකන් ලාවට එහෙම මෙහෙම් තියෙනවා. 16+ රේටින් එකක් ගේම් එකට දීලා තියෙනවා. ඒකට ටිකක් ඇඩල්ට් තීම්ස් තියෙනවා. ගේම් එක බේසිකලි බැලුවොත් ඔයගොල්ලෝ එල්ලේනුවා කියන ගේම් එක ගහලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නා ඒ ගේම් එක වගේම තමයි මේක යන්නේ. හැබැයි මේක ඕපන් වර්ල්ඩ් ගේම් එකක් නෙමෙයි. මේක සෑහෙන ලිනිය ගේම් එකක්. අපිට දෙන ඒරිය එක අපි හරියට ඉන්වෙස්ටිගේට් කරලා එහෙම බලන්න ඕන. ඒ කියන්නේ මාර ඉන්ට්‍රෙස්ටිං ගේම් එකක්. අර ක්ලූස් හොයාගෙන එක එක ඒ කියන්නේ අපේ කැරක්ටරකට තව තියෙනවා ෆීචර් එකක් මේ ගේම් එකේ. එයාට නිකන් අර එයාගේ බ්‍රේන් එකේ අර ෂර්ලොක් හෝම්ස් ගේ වගේ වැඩ කරනවා. මෙහෙම මෙහෙම මේ ක්ලූ එක මේකත් එක්ක කනෙක් කරාම මේක වෙනවා ඇති කිවි. අර එහෙම කල්පනා කරන එහෙම ෆීචර් එකක් මේකේ තියෙනවා. තව එකක් කියනවනේ මේ ගේම් එකටයි කොමික් බුක් එකටයි මේකලු සත්තු අරගෙන තියෙන්නේ. ඒ හැම සතාගෙම තියෙන කැරක්ටරිස්ටික් එක අපේ අර ඒ ඉන්න කැරක්ටර් එකට තියෙනවා. දැන් මේ ජෝන් Black Sad කියන ඩිටෙක්ටිව්ට අර පූසෙක්ට තියෙන සෙන්සර්ස් ඔක්කොම තියෙනවා. එයාට ඉව තියෙනවා. අර කණෙන් එයාට අහන්න පුළුවන් ඉත් ඇගේ හાર્ට් බීට් එහෙම.
එතකොට අර දුරින්දන් හාඩ් බීට් එක ඇහෙනවා. එතකොට නහයෙන් ඉව හොඳට දැන්නවා. ඒ වගේම ඇස්සලින් දාපුලන් යාට අනිත් අයට පේනෙත් සෙන්සර්ස් වගේ තියෙනවා. ඒ අර හැම සතාගෙම තියෙන අර උන්ගේ ගතිගුණක මේකෙ මුන්ට තියෙනවා. ගේම් එකේ තව කොම්බැට් සෙග්මන්ට්ස් උත් පොඩ්ඩක් තියෙනවා. කොම්බැට් සෙග්මන්ට්ස් යන්නේ තනිකර ක්වික් ටයිම් ඉවෙන්ට්ස් වලින්. ඒ කියන්නේ අපි හරියට ටයිම් එක තියලා බටන් එක ඔබන්න ඕන. අනිවාර්යෙන් ගේම් එකේ ස්ටෝරි එක බලන්නම හරි ගන්න ප්ලේ කරන්න. ගේම් ප්ලේ එකේ හැම ලොකු දෙයක් නැහැ. ගේම් එක ගේම් ප්ලේ එකේ තියෙන නෝමල් ටිපිකල් ඩිටෙක්ටිව් ගේම් එකක් වගේ තියෙන එල්ලෙනවා ගේම් එක වගේ තමයි තියෙන. හැබැයි අර එච්චර අර ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් බලලා ඩිටෙක්ට් වෙන්නේ එහෙම මුකුත් නැහැ. ක්ලූස් හොයලා විරලා අපි හරියට බලලා කතාව කනෙක් කරන්න තියෙන්නේ. තව එක දෙයක් තියෙන කියනවනේ මේ ගේම් එකේ අර ටෙල්ටේල් ගේම්ස් වල තිබ්බේ අර කන්සිකවෙන්සස් මාරු වෙනවා. අර දැන් අපි දෙයක් අපි එක පැත්තකට ගියොත් කතාව අනෙක් පැත්තට මාරු වෙනවා. ඒ වගේ අර ස්ටෝරි ට්‍රී එකක් වගේ එකක් මේකෙත් යනවා. ඒ කියන්නේ අපි මේ වැරදි දෙයක් කරොත් ගේම් එකේ තරද්දක් කරනවා. එහෙම යනවා. ඒ හින්දා ඩිටෙක්ටිව් ගේම්ස් වල මම දැකලා නැති එක ෆීචර් එකක් ඒක මේකේ තියෙනවා. ඉතින් මේ ගේම් එක මාර පට්ට මම ආපහු බාරක් ගත්ත එක හොඳයි කියලා හිතුණා. කරන්න දෙයක් නැහැ ඉතින් සල්ලි ගියා අර පරණ එකට. මං සානේ මේ මම මේක වික්කෙත් නැහැ. ඉතින් විකුණන්න නැහැ මං ගේම්ස් කලෙක්ට් කරන හින්දා. මොනාකරින්ද මේක තියෙන මේක ප්ලේ කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේක වැඩක් නැහැ ලැග් වෙනවා එහෙම නම්මනම් ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ ගේම් එක ඔයා ආසනම් ප්ලේ කරලා බලන්න. මේකේ කරන්ට් ජෙන් වර්ෂන් එක අරගෙන ප්ලේ කරන්න. ඔයා PC ගේම කෙනෙක් නම් මං හිතන්නේ PC එකේ ඔටෝමැටිකලි අප්ඩේට් වෙනවද දන්නේ නැහැ අලුත් වර්ෂන් එකට. ඒක මං කොහොමද දන්නේ. මේකේ ෆිසිකල් කොපි එකක් ඉතින් මේ ඇවිල්ලා තියෙනවා අලුත් එඩිෂන් එකේ. ආසනම් ප්ලේ කරලා බලන්න. රයිට්, ඊළඟ ගේම් එක ගැන්ග්ස් ඔෆ් ෂර්වුඩ් කියන ගේම් එක. මේ ගේම් එක රොබින් හුඩ් එකෙන් තමයි බේස් වෙලා තියෙන්නේ. රොබින් හුඩ් ඒගොල්ලෝ ඒ කට්ටිය හිටියේ ෂර්වුඩ් වල. මේකේ මේ ගේම් එක ටිකක් අමුතු පොඩි උටපටයක් තියෙන්නේ. මං කියන්නම් මේ මෙයා තමයි රොබින් හුඩ්, මේ මැරියන්, ලිටල් ජෝන්, මේ ටක්. අනිත් කැරක්ටර්ස් ටික නැහැ. මේ හතර දෙනා විතරයි ඉන්නේ. මේක විතර ඒගොල්ලෝ බේස් කරගට තියෙන්නේ 4 ප්ලේයර් කෝප් ගහන්න. ඒනොට මේ ගේම් එක සිංගල් ප්ලේ මම ප්ලේ කරන්නේ. ෆුල් ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන්. මේ ගේම් එක ගැන කියනවා මේ ගේම් එක අර හරියට බැලුවොත් නිකන් ඩෙවිල් මේ ක්‍රයි එකේ ස්ටයිල් එකට හදපු රොබින් හුඩ් ගේම් එක. අර අපි ගහ ගන්නකොට කොම්බ මීටර්ස් ඇවිල්ලා අපේ රෑන්කින් එනවා. අර ගහ ගන්නට CBAS කී කියර ඒ වගේ ඩෙවිල් මේ ක්‍රයි එකේ තියෙන ස්ටයිල් එකටම අර රෑන්කින් සිස්ටම් එකක් මේකේ තියෙනවා. තව කියන්නේ මේ ගේම් එක අර දැන් රොබින් හුඩ් කිව්වට නික අර රජ කාලෙම විදියට නෙමෙයි හදලා තියෙන ටිකක් පොඩ්ඩක් පොඩි මොඩර්න් ටච් එකක් ගේම් එකේ තියෙනවා. අර ස්ටීම් පංක් තීම් එකට තමයි මුළු ගේම් එකම හදලා තියෙන. ඒ කියන්නේ ස්ටීම් පංක් තීම් ඇඳගත්ත කට්ටිය ඉන්නේ. එතකොට අර මේ විලනුත් නිකන් අර මේ කවුද ෂෙරිෆ් කියලා ඉන්න රොබින් හුඩ් කතාවල ඔයගොල්ලෝ දන්නේ නැති විලන්. එයා නිකන් අර මේ නාසි හමුදාව එක්කෙනෙක් වගේ. හැබැයි යාට ස්ටීම් පංක් ස්ටයිල් එකට හදපු ආමි එකක් ඉන්නවා. ඒගොල්ලෝ තමයි මේකේ විලන්ස් රට ඉන්නේ. ගේම් එක අර මම සිංගල් ප්ලේ ප්ලේ කරනකොට අර කට්ටියක් එක්ක එකතුලා අර හතර දෙනාම එකට ප්ලේ කරනකොට පොඩි ආතල් එකක් ඇති කියලා හිතනවා. ගේම් එක third person action adventure ගේම් එකක්. ගේම් එක නිකන් අර හොඳට ලියලා තියෙනවා. ගේම් එකේ ඩයලොග්ස් එහෙම අර මේ මොකද ඒ කියන්නේ කොමඩි එහෙම හොඳට ලස්සනට ලියලා තියෙනවා. ගේම් වල ඉතින් මම ඉස්සරත් කියලා තියෙනවා ගේම්ස් වල සාමාන්‍යයෙන් කොමඩි එච්චර නැහැ hina යන්නේ මාටුයි. මේ ගේම් එකේ ඒක එහෙම නැහැ. හොඳට ලියලා තියෙනවා. ගේම් ප්ලේ එක අතින් තා බැලුවොත් ගේම් ප්ලේ එකේ අපේ රොබින් හුඩ් අරන් ඔයා ප්ලේ කරනවා. රොබින් හුඩ් බේස් වෙලා තියෙන යගේ බෝ එකේ බෝ යන ඇරෝ ඇටැක්ස් එකට ගොඩක්ම තියෙන හින්දා ඒක තමයි මේන් ලියන්නේ. මැරියන්ට තියෙන නිකන් සෝඩ් එකක් වගේ. සෝඩ් එක නිකන් දිග ඇරිලා නිකන් විප් එකක් වගේ එනවා. නිකන් බ්ලේඩ් එකක් තියෙන විප් එකක් එනවා. ලිටල් ජෝන්ට මොකක් හරි මැදින් යගේ ආම් එකක් මෙකැනිකල් ආම් එකක්ද කොහෙද මම හිතන්නේ තියෙන. ඒකෙන්ද කොහෙද ඇටැක් කරන මං ලිටල් ජෝන් ගෙනුයි ටග් ගෙනුයි ප්ලේ කරේ නැහැ. මේ දෙන්නගෙන් තමයි මේන්ලි මම තමයි ප්ලේ කරේ. ගේම් එක මම දන්න විදිහට එච්චර දිග නෑ. ගේම් එක පැය 5කින් 6කින් වගේ ඉවර කරන්න පුළුවන්. මම දැන් සෙකන්ඩ් මිෂන් එකේ යන්නේ. සෙකන්ඩ් මිෂන් කියන්නේ මිෂන්ස් මාර දිගයි. කියන්නේ ගොඩාක් වෙලා ප්ලේ කරන්න පුළුවන් එක මිෂන් එක. අර සිටිස් එහෙම තියෙනවා, ෆොරස්ට් එහෙම තියෙනවා. ඒව ඇතුළට ගිහිල්ලා අස්සයස් එහෙම එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. ගේම් එක ඕපන් වර්ල්ඩ් නෙමෙයි. ගේම් එකත් සෑහෙන ලිනිය ගේම් එකක්. අපිට මෙහෙම මැප් එකක් තියෙනවා. මැප් එකේ මිෂන් බේස් කරලා තියෙනවා. අපි කැමති එකක් සිලෙක්ට් කරගෙන ඉස්සරහට ප්‍රෝග්‍රස් වෙන්න පුළුවන්. තව කියලා කියන්න ඕන මේ ගේම් එකේ අර තියෙනවා මේගොල්ලන්ගේ ස්ටෝරි එක කියන්නේ නිකන් කට් සීන්ස් වෙනුවට යන්නේ නිකන් අර ජෙස්ට කෙනෙක් ආර එහෙම නැත්නම් ක්ලවුන් කෙනෙක් වගේ ඇඳගත් එක්කෙනෙක් ඇවිල්ලා නිකන් එයා අර ලස්සන මේ පොඩි බොක්ස් එකක් තියෙනවා. මේ බොක්ස් එක ඇතුලේ මපර්ස්ලා ඉන්නවා මේගොල්ලෝ වගේ. උන්ගෙන් තමයි අර කතාව කියන්නේ. ඒ හින්දා අර ඒක නිකන් පොඩි ආටිස්ටික් ලුක් එකක් ගේම් එකේ තියෙනවා. මේ ගේම් එක ආසන්නම් ප්ලේ කරලා බලන්න. මේක PC, PlayStation, Xbox හැම එකේම ඇවිල්ලා තියෙනවා. Switch එකේ ඇරෙන්න. ඊට පස්සේ තියෙනවා තව ගේම් එකක්. මම එච්චර රේසින් ගේම්ස් වලට ආසෙක් කෙනෙක් නෙමෙයි.
ඒත් පස්සේ මට හිතුණා රේසින් ගේම්ස් මොන හරි අලුතෙන් ආපෝ තියෙනවා නම් අරන් ප්ලේ කරලා බලන්න ඕනේ කියලා. ඉතින් මම මේක ගත්තා. PS5 එකට වැඩිය රේසින් ගේම්ස් හොඳේ ආවේ නැහැ. මේක තිය මට හිතුණා මම එච්චර ලොකු ෆෑන් කෙනෙක් නෙමෙයි. එනට මම ප්ලේ කරලා බැලුවා උතුරේ තේරුණා පට්ට කියලා මේ ගේම් එක. Need for Speed Unbound කියන ගේම් එක. මේක මම හිතා ගන්න බැරි තරම් පට්ට ගේම් එක. මෙමය මම මේ කියන්නේ රේසින් ගේම්ස් ෆෑන් කෙනෙක් නෙමෙයි මම ලොකුවට. එනට මම අර අනිත් ගේම්ස් ප්ලේ කළා. මට මේක ප්ලේ කරද්දී රේසින් ගේම්ස් එකක් සෙට් වුණාම හොඳයි කියලා හිතුණා මේ ගේම් එක. මේ ගේම් එක මම ගන්නත් එක රීසන් එකක් තමයි. මේ ගේම් එක අර පොඩ්ඩක් නිකන් පොඩි කාටූන් මික්ස් එකක් එක්ක මේ ගේම් එක යන්නේ. රියලිස්ටික් ග්‍රැෆික්ස් තිබ්බට ගේම් එක නිකන් කාටූන් ඉෆෙක්ට්ස් තියෙන අර ස්පයිඩර්මෑන් ඉන්ටු ද ස්පයිඩර්වර්ස් මොකද කියලා මූවි එකක් ආවේ. ඒ මූවි එක වගේ තමයි අර ග්‍රැෆික්ස් තියෙන්නේ. දැන් අර අපේ වාහනේ යනකොට ස්මෝක් එක එහෙම දැන් මේ කව එකේ තියෙන වගේ ස්මෝක් එක එහෙම ඇනිමේටඩ් වෙනවා. ජම්ප් කරනකොට අපේ කාර් එක නිකන් ඇනිමේටඩ් වින්ග්ස් දෙකක් යනවා 2D අර මාර පට්ට මාර ස්ටයිල් ගේම් එක. හැබැයි ස්පෙෂලි කියනවනේ මේ ගේම් එක පට්ට අමාරු කියන්නේ මේ එක්ක මං රේසින් ගේම් කෙනෙක් නෙමෙයි හින්දා මට අමාරුත් දන්නේ නැහැ. නිකන් සාමාන්‍යයෙන් ගේම් එකේ ෆස්ට් ප්ලේස් ගහන්නෙම ලේසි නෑ. මම මීඩියම්ද කොහෙද දාලා ප්ලේ කරේ. කොයි වෙලෙත් එක්ක වැඩිම වුණොත් තුන නැත්තම් හතර තුන එන්නේ නැහැ. හතර පහයි ඔය තැන් වල තමයි හැමතිස්සෙම ඉන්නේ. කලාතුරකින් තමයි ෆස්ට් හරි සෙකන්ඩ් ඉන්නේ. තරම් අමාරුයි මේ ගේම් එක. අර එහෙම අමාරු ගේම්ස් වලට මේ වගේ වට කියනවා රබර් බෑන්ඩින් කියලා. ඒ රබර් බෑන්ඩින් කියන්නේ ඇදෙන එකනේ. ඒ ඇදෙන්නේ අර ගේම් එකේ ඩිෆිකල්ටි එක වැඩි හින්දා ප්ලේයර් හැමතිස්සෙම අර මිෂන්ස් කර කර ප්‍රෝග්‍රස් වෙන්න ඕන ලෙවල් අප් වෙන්න. එතකොට තමයි ඉස්සරහට එන ලෙවල්ස් ඔක්කොම ඊසි වෙන්නේ. අර ඒකට පොඩ්ඩක් රබර් බෑන්ඩින් කියලා කියන එක. සාමාන්‍ය ඉතින් ගේම් එකක එච්චර හොඳ ෆීචර්යකුත් නෙමෙයි. කෙනෙක් හරියට ගේම් ඩිසයින් කරලා නැති වුණාමත් එහෙම වෙනවා. ඒත් ඉතින් මේ ගේම් එකේ එක තිබ්බත් අවුලකුත් නැහැ. ආයි ප්ලේ කරන්න හිතනවා මාර ඇඩික්ටින් ගේම් එක. ග්‍රැෆික්ස් එහෙම නිකන් අර මේ 3D පැත්තෙන් තියෙන ග්‍රැෆික්ස් එහෙම නිකන් ලොකු ඉම්ප්‍රූවමන්ට් එකක් නෙමෙයි. ඒනට අර 2D එකත් එක්ක මික්ස් වෙන හින්දා මාර පාට මේකේ අපිට කැරක්ටර් එකක් ඩිසයින් කරන්න පුළුවන්. ඒ කියනවනේ හියුමන් කැරක්ටර්ස් ඔක්කොම නිකන් සෙල් ෂේඩඩ් නිකන් 2D ලුක් එක තියෙන කට්ටිය ඉන්නේ. ඒගොල්ලෝ රියලිස්ටික් හියුමන්ස් නෙමෙයි. කාරුයි. එතකොට එන්වයරමන්ට් එක තමයි ෆුල් රියලිස්ටික් 3D වලට යන්නේ. මේක ඉතින් මේ රේසින් ගේම්ස් වලදී ලොකුවට කියන්න දෙයක් නැහැ. මේක රේසින් ගේම් තමයි කියන්න තියෙන්නේ. මේක ඉතින් ස්ටෝරි එකක් තියෙන අර ගොඩක්ම Gen Z ඕඩියන්ස් එක ටාගට් කරලා තියෙන්නේ. නිකාර අමුතු කට් කපපු කට්ටිය ඉන්නවා. අර එහෙම ස්ටෝරි එකක් මේ කියන්නේ. ඒ වගේ කැරක්ටර්ස් අර ලියලා තියෙන්නේත් ඒ වගේ ඩයලොග්ස් ඒ වගේ අය කතා කරන විදිහට තමයි ලියලා තියෙන. අර එහෙම කියලා ගේම් එක නරක නැහැ. ගේම් ප්ලේ එක මාරපට්ට. මමත් දැන් මේ ටිකේ ප්ලේ කර කර යනවා. අගුල ආසනම් කියන්න මං ගේම් ප්ලේ එකක් කරන්නම්. හැබැයි මං ඇත්තට රේසින් ගේම්ස් වලට එක්ස්පර්ට් කෙනෙක් නේ. මට එහෙම ලොකුවට රේසින් ගේම්ස් ප්ලේ කරන්න බෑ. රේසින් ගේම්ස් කියවම මට මතක් වුණේ අපේ චැනල් එක බලන මල්ලි කෙනෙක් ඉන්න. එයා මට පෙන්නවා එයා හදලා තිබ්බ පට්ට නිකන් ස්ටීරින් වීල් එකක්. අර ස්ටීරින් වීල් එකයි අර ඇක්සලේටරේ බ්‍රේක් අනම් මනම් තියෙන එකක් හදලා තිබ්බ එක මාරපට්ට. සෝරි මට ඔයාගේ චැනල් එකේ නම හරියට මතක නැහැ. දැන් ඩොමිනික් ගේමින්ද කොහෙද එයාගේ චැනල් එකේ නම තිබ්බේ. ඔයගොල්ලෝ ආසනම් ගිහින් බලන්න. ඉතින් මාර පට්ට කියන්නේ ඉතින් අර සල්ලි දීලා ගන්න ඕන එකක් එයා අතින් හදලා තියෙන. ඒ හින්දා මාර පට්ට එක මම දැක්ක මොස්ට් වොන්ටඩ්ද කොහෙද එයා ප්ලේ කරනවා ඒකේ. ඒ හින්දා මේ මෙන්ෂන් කරනවා. ඉතින් මරු ඇඩ් එක එයා ඒක හදලා තිබ්බා. ඔයගොල්ලෝ ආසනම් බලන්න. මම එහෙම ලින්ක් එක හරි යගේ දාන්න ඒක බලන්න. ඉතින් අපි නීඩ් ෆෝර් ස්පීඩ් එකට ආයේ බහිමු කියන්න තින්දි. මේක ආසනම් ප්ලේ කරලා බලන්න. ඕල්රෙඩි ඔගොල්ලන් ප්ලේ කරලා ඇති. දැන්ටමත් මේක ටිකක් කල් ඇවිල්ලා. මේක PC, PlayStation, Xbox තුනටම තියෙනවා. ස්විච් එකේ මේක නැහැ. රේසින් ගේම් ෆෑන් කියනනම් මේක අනිවාර්යෙන් ප්ලේ කරලා බලන්න. ටිකක් යුනික් ගේම් එකක්. අර මොකද ග්‍රැෆික්ස් ස්ටයිල් එක අනම්ම නම් හින්දා. ඉතින් ආසනම් ප්ලේ කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා තව ගේම් එකක්. මේ ගේම් එකට ටිකක් පරණ ගේම් එකක්. හැබැයි මේක රීමේක් කරා අලුතෙන්. රීමේක් කරා. මේක PC ද කොහෙද කලින් රිලීස් වුණා. ඊට පස්සේ තමයි ළඟදි තමයි මේක Xbox PlayStation versions දෙක ආයේ මම ඉතින් physical copy එකක් මේකේ ගත්තා. ඒක තමයි System Shock කියන ගේම් එක. මේ System Shock කියන ගේම් එක මම පාරනේ කලින් ආපෙක ප්ලේ කරලා නැහැ. මේක මම ප්ලේ කරටියක් එන අමුතු ගේම් එකක්. ටිකක් ස්ටෝරි එකත් පොඩ්ඩක් කම්ප්ලෙක්ස්. මේකේ ගේම් ප්ලේ එකත් මාර කම්ප්ලෙක්ස්. first person sci-fi adventure story එකක් මේ කියන්නේ. මේක ඉන්නේ මෙයා තමයි විලන්ට වගේ ඉන්නේ. සෝරි මට මේ කැරක්ටර්ගේ නම මතක නැහැ. මෙයා නිකන් AI එකක් වගේ. AI කම්පියුටර් සිස්ටම් එකක ඉන්නේ AI එකක්. මෙයාට නිකන් self-aware වෙලා මෙයා නිකන් humans ලව නිකන් control කරන්න ගන්නවා.
අපේ කැරක්ටකත් එයාගේ නිකං පිසන් බේස් එක වගේ හිරවෙලායින එකින් එලියට පැන්ලෑන ගත්තමයි තියෙන්නේ ගේම් ප්ලේ කනිකං අර ඉමසිව් සිම් කියලා තියෙනවා ගේම් ජන්ර එකක් එකන ප්ලේ කරන හැටි අපිම හිතාගෙන ප්ලේ කරගෙන යන්නවන අපිට මෙහෙට යන්න අරහෙට යන්න කියන්න උඩකට නගින් ඕනම් පෙට්ටි තියලා නම් මනං කරලා යන්න ඕනේ කියන්නේ ප්ලේයර්ගේ අතින් අල්ලගෙන ගෙනියන්නේ කොහොමද කරන්නේ කියලා අපි හිතලම් ප්ලේ කරන්න ඕන ගේම් එක මාර අමාරුයි මම ප්ලේ කරපු විදිහට මට නිකන් ගොඩක් දුර යආ ගන්න බැරි වුණා කියන්නේ ආය මම ට්‍රයි කර කර ප්ලේ කරන්නේ මොකද මේ ගේම් එකේ ඔබ්ජෙක්ටිව් එකක් මැප් එකේ හරියට පෙන්වන්නේ අපි එක්ස්ප්ලෝ කරන් යන්න ඕන ග්‍රැෆික්ස් කියන කියන නම් ග්‍රැෆික්ස් නිකන් අමුතු ස්ටයිල් එකකට හදලා තියෙන නිකන් පොඩක් පික්සල් ලුක් එකක්කුත් ගේම් එකේ ලාමට තියෙන ෆස්ට් පර්සන් වුණාට හැබැයි අර හයි ක්වලිටි 3D මොඩල්ස් තියෙන එකත් එක්ක පොඩි මික්ස් එකක් කරලා අරන් තියෙන්නේ ඒක අරගන්න හේතුව තමයි ඒගොල්ලන්ට අර පරණ ගේම් එකේ ලුක් එක මේ ගේම් එකට චුට්ටක් දෙන්න ඕනලා තිබිලා තියෙනවා මේ ගේම් එක සෑහෙන ක්‍රිටික්ස් හොඳයි කියලා මේ ගේම් එකට කියලා තියෙනවා රිවිවර්ස් වල ගොඩක් හොඳයි කියලා කියනවා මම තාම නිකන් මුල් හරිය නිකන් පොඩ්ඩක් හෙමින් ගේම් එකට එන හින්දා මට ටිකක් අමාරු වගේ තේරෙනවා ගේම් එකේ නිකන් අමුතු ක්‍රීචර්ස් ලා ඉන්න උන් එක ෆයිට් කරන්න තියෙන නිකන් zombies සමත් නෙමෙයි නිකන් zombie alien ලා වගේ අමුතු જાතියක් මේක ඉන්නවා ගේම් තව කියන ගේම් එක ටිකක් වයලන්ට් කියලා කියන්න පුළුවන් ගේම් එක ටිකක් තියෙනවා ෆයිට් කරනකොට එහෙම ලේවිසි වෙනවා නම් මන අයව තියෙනවා මේ ගේම් එකත් ඔය ආසනම් ප්ලේ කරලා බලන්නේ ඉතින් හැමෝගෙම ටේස්ට් එක නෙමෙයි මටත් අර එකපාරටම ගේම් එකට මොකද්ද කියලා හිතා ගන්න බැහැ ප්ලේ කරලා බලන්න ඕන කැමති නම් කියන මම මේකෙත් ගේම් ප්ලේ එකක් ගේන්න බලන ඉතර එකපාරටම කොහෙද යන්න ඕනේ කියලා හිතා ගන්න බැරි හින්දා කැරකි යන්න වෙනවා මේකත් තියෙනවා මේකත් ආසනම් ප්ලේ කරලා බලන එකත් හොඳ ගේම් එකක් ඊළඟට තියෙන ස්නයිපර් එලයිට් 5 කියන ගේම් එක මේ ගේම් එක නම් දැන් ගොඩක් කල් ඇවිල්ලා හැබැයි මේ ගේම් එක ආවට මේ ගේම් එකේ ගාන මාර වැඩි වෙලා තිබ්බා මම ඉතින් ප්‍රයිස් ඩ්‍රොප් එකක් එනකන් ඉඳලා දැන් මේ ගේම් එක ගත්තේ මොකද මේ ගේම් එක එක පාටම මේ වගේ ලොකු ගාන දීලා ගන්න එක ඇත්තට තේරුම් ගන්න අපරාධ සල්ලි මේ ගේම් එකේදී ඔයගොල්ලෝ හැමෝම දන්න හැමෝම ආස කරන ගේම් සීරීස් එක මේක ෆේමස් වුනේත් අර මේ ගේම් එකේ තියෙන අර කිරි ෂොට් කැමරා එක ඒ කියන්නේ මෙයා අපේ කැරක්ටර් එක ස්නයිපර් එකෙන් වෙඩි තිබ්බහම බුලට් එක හයියෙන් ගිහිල්ලා අර මෝඩල් කොම්බැට් එකේ වගේ එනමිස්ලගේ ඇස් වලින් කඩාගෙන යනවා රේ වගේ ඒවා මේකේ තියෙනවා මේ පාර ගේම් එකේ තව එක්ස්පෑන්ඩ් කරලා තියෙනවා මේගොල්ලෝ කියන්නේ ගේම් එකේ ලෙවල්ස් එහෙම මාර ලොකුයි ගොඩාක් ලොකුවට එක්ස්ප්ලෝර් කරන්න තියෙන එහෙම එහෙ යන්න තියෙන ගේම් එක මේ පාර ලොකේෂන් එක මේගොල්ලෝ අරන් තියෙන ෆ්‍රාන්ස් වල ඒ හින්දා අර මොනවාද ලෑන්ඩ්ස්කේපින් එහෙම මාර ලස්සන්ට ඩිසයින් කරලා තියෙන ගේම් එකේ එක මැප් එකක් සෑහෙන ලොකු හින්දා එක්ස්ප්ලෝර් කර කර අර එහෙම එහෙ යන්න තියෙන අපිට කියන්නේ කොහොමද ප්ලේ කරන්න ඕන කියලා ලොකු සෑන්ඩ් බොක්ස් ඒරියස් තියෙනවා අපිට කැමති විදිහකට ප්ලෑන් කරලා ඇටැක් කරන්න පුළුවන් මේ පාර පොඩ්ඩක් ෆොගිවිං කරලා තියෙනවා ගේම් එක මොකද අර කලින් ගේම්ස් වල අපිව මාට් උනා කියන්නේ එනිමි කෙනෙක් අපිව දැක්කහම නිකන් අපිට බේරලා යන ටිකක් අමාරුයි කොහෙන් කරත් එනිමිස් අපිට ගහනවා මේකේ එහෙම නැහැ මේකේ තියෙන අර අපිට ආයේ ෆයිට් බෑක් කරන්න පුළුවන් පොඩි ගතියක් තියෙන හින්දා අර මැෂින් ගන් එකෙන් පටපට ගාලා කට්ටියෙන් වෙඩි තියන්න පුළුවන් අර ඒත් ඉතින් මේ ගේම් එක හදලා තියෙන්නේ එහෙම ප්ලේ කරන්නේ මේ ගේම් එකේ මේන්ලි යන්නේ ස්ටෙල්ත් ගහනද ලොකු සද්දයක් එන එන්ජින් එකක් ළඟ ඉඳගෙන ඒ අර එන්ජින් එක පටපට ගාලාට අපි ස්නයිපර් එකෙන් තියන්න ඕන අර ඒ හින්දා ප්ලෑන් කරලා ලස්සනට ප්ලේ කරන්න ඕනේ නෑ ඒ ෆීචර් එක කලිනුත් ගේම්ස් වල තිබ්බර මේකෙත් ඒකම තියෙනවා තව කියනවා ගේම් එකේ ඇට්මොස්ෆියර් එක එහෙම මරුනි කන රෑ සීන්ස් වල එහෙම ප්ලේන් සුඩින් යනවා අනම් අනම් වෙන කෙනෙක් මෙයා යුද්ධයක් මැද්දෙන් තමයි රස්සෙන් ගිහිල්ලා එනමීස්ලට ගහන සීන්ස් එන්නේ තව කියනවා නම් මේ ගේම් එක පොඩක් මෙටල් ගියර් සොලිඩ් ලුක් එකක් තියෙනවා ඒ ෆීලිං එකක් තියෙනවා මෙයා නිකන් අර සොලිඩ් ස්නේක් ඒ වගේ ස්ටයිල් එකකට තමයි මේගොල්ලෝ පොඩ්ඩක් හදලා තියෙනවා මම ඒකයි මේක ගන්නත් එක හේතුව අපේ කැරක්ට එක නිකන් අර ස්ටේජ් ගිහිල්ලා ගහනවා එනිමිස්ට එහෙම තියෙනවා වැරද්දක් කියනවා පොඩි වැරද්දකට දින ගේම් එක ඇනිමේෂන්ස් එහෙම පොඩ්ඩක් කවුල් නිකාර අපේ කැරක්ට එක නිකන් එන ඇනිමේෂන්ස් මාර ස්ටිෆ් වගේ යා නිකන් පොඩ්ඩක් රොබෝ කෙනෙක් ඒට මේට වෙන්නේ අර එහෙම එකක් තියෙනවා මොකද මේවා ට්‍රිපල් ඒ ගේම්ස් නේ මේවා ඩබල් ඒ ගේම්ස් මේවත් ප්ලේ කරන මේවත් පට්ට ගේම් එකක් මේක ඒත් මං හිතන්නේ මේ ගේම් එකට අකමැති අය නැතුව ඇති මේ ගේම් එක ගොඩක් මෙහි ෆේමස් එකක් අපේ ගොඩක් ස්නයිපර් ගේම්ස් වලට එහෙම ආසින්ද ඉතින් ආසන්නම් ට්‍රයි කරලා බලන්න මේක PC PlayStation Xbox තුනේම අවිල්ල තියෙනවා ඊළඟට තියෙනවා මම මේ දවස්වල ප්ලේ කරන හොරර් ගේම් එකක් ඔයගොල්ලෝ ආසන්නම් කියන්න මම මේ ගේම් එක ඉවර කරන්න කලින් එහෙම වුණොත් ගේම් ප්ලේ ෆුටේජ් එක ඔයගොල්ලන්ට ගේන්නම් wife එකම ඒක තමයි Still Wakes the Deep කියන ගේම් එක මේක මං හිතන්නේ මං ගාව රෙසිඩෙන්ට් ඊවල් එක ඇරෙන්න ඊට පස්සේ තියෙන එකම හොරර් ගේම් එක නේද මාර පට්ට ගේම් එකක් මේ ගේම් එක මේකේ ස්ටෝරි එකේ යන්නේ මේ කැරක්ටර්ස් ඔක්කොම ඉන්නේ අයිරිෂ් කට්ටිය මේගොල්ලෝ නිකන් අර මූද මැද්ද තියෙන අර තෙල් අදින්නේ අය මොනවාද රිග්ස් ඔයිල් රිග් කියලා කියන්නේ ඒ ඔයිල් රිග් එක තමයි මේගොල්ලෝ ඉන්නේ මේ කවරෙත් ඒකත් තමයි ඉන්නේ මේන් කැරක්ටර් එකේ ඇස්සේ තියෙන්නේ එහෙනම් හරි ඒකක ඉන්නේ මේගොල්ලෝ
ඒක ඉන්නකොට මේගොල්ලෝ එකනේ මේගොලොන් අර මේගොල පොලොව යටට ඩ්‍රිල් කර කර තෙල් ගන්නවා. ඒ තෙල් ගන්න වෙලා මේගොල ඩ්‍රිල් එක ස්ටක් වෙනවා. ඒ ඩ්‍රිල් එක ස්ටක් වෙලා මේගොලෝ ඒක මොකක් හරි හිර වෙලා තියෙන මේගොලෝ ගන්න බැරුව ඉන්නකොට මේගොලොන්ගේ ලොක් එක කතා කරලා කියනවා බලෙන් හරි ඒක ගහලා ගන්න කියලා. ඊට පස්සේ මේ එක ගන්න ගිහිල්ලා එකක් පොඩි සීන් එකක් කළා වත් වෙලා එකක් පොඩි මගුලක් කරනවා මේකේ පොඩ්ඩක් වැඩි එකක් එලියට නම් වැඩි ස්පොයිල් කරන්නේ නැහැ ඒගොල්ලන්ට. කොහොම හරි මේ ගේම් එක හොරර් ගේම් එකක්. මේ ගේම් එක ගැන විශේෂයෙන්ම කියන මේ ගේම් එකේ වොයිස් ඇක්ටිං මාරම සොලිඩ්. මම ළඟදී ප්ලේ කරපු ගේම් එක දැක්ක පට්ටම වොයිස් ඇක්ටිං තිබ්බ ගේම් එකක් මේ ගේම් එක. මේකේ ඔක්කොම අරන් තියෙන්නේ අයිරිෂ් කට්ටිය තමයි මම හිතන්නේ මේ වොයිස් ඇක්ටිං වලට අරන් තියෙන ඉඳ මාර සුපර් වොයිස් ඇක්ටිං. ඒගොල්ලෝගේ ඇක්සන්ට් එකද අර ඒගොල්ලෝ හෙවි කරලා වොයිස් කතා කරන මාරම පට්ටට කරලා තියෙනවා. මේන් කැරක්ටර් එකයි සයිඩ් කැරක්ටර්ස් ඔක්කොම ලස්සන්ට මේගොල්ලෝ මේක කරලා තියෙන මේ ගේම් එකේ. ගේම් එකේ තව කියන්නේ මේ ගේම් එක අර ලොකුවට නිකන් කොම්බැට් එහෙම තියෙන එහෙම ගේම් එකක් නෙමෙයි. පොඩ එක්ස්ප්ලෝ කර කර නිකන් වෝකින් සිම් ගතියකුත් ගේම් එකේ තියෙනවා. හැබැයි අර ගේම් එකේ ස්ටෝරි එකයි ඇට්මොස්ෆියර් එකයි එහෙම මාර පට්ට. තව තියෙනවා මේ ගේම් එකේ මරු ෆීච එකක්. ඒක මං අනිත් ගේම්ස් වල හොර ගේම්ස් මම ඇත්තට ප්ලේ කරන අඩුයි. ඒවි මං ඒවි තියෙනවා දන්නේ. බටන් එකක් එබහම දැන් අපි සාමාන්‍යයෙන් අපේ කැරක්ටර් එකක් එකපාරට අපි පිටිපස බලන්න ඕන අපි හිමීට හැරෙන්නේ වෙයි. මේක එහෙම නැහැ. මේකේ ෆීච එකක් තියෙනවා බටනක් ඕවගන් අපේ කැරක්ටර් එක ඩොග් ගාලා බෙල්ල හරවලා බලනාර එහෙම එකක් තියෙන ඉතින් අර පොඩි ටෙන්ස් ගතිය තියෙන පිටිපස්සේ මොකෙක් හරි ආවොත් අර හැරලා බලනකොට මූණ නඟු එක එහෙම එකක් මේ ගේම් එකේ තියෙනවා. ගේම් එකේ මම වැඩි කියන්නේ නැහැ ඔකට ස්පොයිල් වෙන හින්දා නිකන් බේසිකලි කියුවොත් HP Lovecraft කියන රයිටර්ගේ ස්ටෝරිස් වලින් තමයි මේ ගේම් එක ඉන්ස්පයර් වෙලා තියෙන හින්දා එයාගේ ඔගොල්ලෝ අහසනම් Google කරලා බලන්න HP Lovecraft කියලා හින්දලා තියෙනවා රයිටර් කෙනෙක්. එයා තනිය ගොඩක්ම තනිකරම හොරර් ස්ටෝරිස් තමයි ලිව්වේ. එයාගේ කතාවල ඉන්න ක්‍රීචර් කෙනෙක් වගේ එකෙක් තමයි මේකේ ඉන්නේ. හින්දර ගොඩක්ම බොඩි හොරර් කියන ජොනර් එකට අයිති වෙන ගේම් එකක් මේ ගේම් එක. ආසනම් කියන මම මේකේ ගේම් ප්ලේ එකක් කරන්න මම මේ ටිකේ ප්ලේ කර කර ඉන්නවා. ඒත් ප්ලේ කරන එක පොඩ්ඩක් හෝල් කරා ඔයගලන්ට පේන්න මම ගේම් ප්ලේ එකක් කරනවද නැද්ද කියලා. ඒතර ස්ටෝරි එක පට්ට හින්දා මට ගහන්න හිතෙනවා විදියට බලමු මං ගේම් ප්ලේ එකක් එහෙම උනොත් ගේනවා. කැමති නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් වැඩි මේ ගේම් එක ගැන කියන්නේ කියොත් මේක ස්පොයිල් වෙනවා. එහෙනම් ඉතින් මේක ආසනම් ප්ලේ කරලා බලන්න. ඊළඟට තියෙනවා ගේම් එකක්. ඒක තමයි Road 96 කියන ගේම් එක. මේ ගේම් එකත් ගේමින් කමියුනිටි එකේ පොඩ්ඩක් ෆේමස් වෙච්ච ගේම් එකක්. මේක මෙහි අය නම් ප්ලේ කරන්නත් දන්නේ නැහැ. මං දැක්කේ නැහැ කවුරුත් මෙහි ප්ලේ කරනවා. මේකේ ෆිසිකල් කොපි එකක් මං ගත්තා. මේක අමුතුම ස්ටෝරි එකක් තියෙන්නේ. මේ නිකන් අර මං කලින් වීඩියෝ එකක් කරා ඔයාලා බැලුවාද නැහැ පැසිෆික් ඩ්‍රයිව් කියලා ගේම් එකක් මං ප්ලේ කරා වයිෆ් එක channel එකේ. ඒ ගේම් එකේ ස්ටයිල් එකට යන අර ඒ වගේ එකක් මේකේ තියෙන්නේ. ප්ලේ කරලා තියෙන අය දන්නවා ඇති. මේකේ මේන් ස්ටෝරි එකේ යන්නේ මේ ඒ රටේ ඡන්දයක් තියෙනවා. ඒ ඡන්දේ ඉල්ලන කට්ටිය දෙපැත්තෙන් ඉන්නවා කට්ටිය. ඒත් මට හිතෙන ඒ ඡන්දෙ හින්දා අර කන්ට්‍රි එක ඩවුන් වෙන යන හින්දා ටීනේජර්ස්ලා ගොඩක් ඒ කන්ට්‍රි එකෙන් පැනලා යනවා. ඒ පැනලා යන ටීනේජර්ස්ලාගේ ස්ටෝරි එකක් තමයි මේකේ තියෙන්නේ. කියන්නේ අපි එක එක ටීනේජර්ස් හැටියට තමයි ප්ලේ කරන්නේ. දැන් මම ඊයේ රෑ එකක් ප්ලේ කරා එක මිෂන් එකක්. ඒකේ මම කොහොම හරි කට්ට කාගෙන ඒකෙන් ඒ ප්ලේ කරනකොට අපිට අපි රෝඩ් ට්‍රිප් එකක් වගේ යන්නේ. රෝඩ් ට්‍රිප් එක යනකොට අපිට හම්බෙන එක එක කැරක්ටර්ස් ඉන්නෝ නිකන් මහා පිස්සුයන් ඉන්නා මේ ගේම් එකේ. බැංකු කඩන්න යන උන් වගේ උන් ඉන්නා. හොරෙක්ද වගේද මොකෙක්ද කියලා ට්‍රක් ඩ්‍රයිවර් කෙනෙක්. තව නිකන් පිස්සු නිවුස් රිපෝටර් ලේඩි කෙනෙක් ඉන්න. අමුතු නිකන් මාර මෙමරබල් කැරක්ටර් සෙට් එකක් ඉන්න. ඒ උන් එක්ක ඉතින් අපි එක එක ගමන් ගිහින් අර පාර දිගේ ගිහින් අර බේරලා යන තැනට යන එක තමයි තියෙන්නේ. මම කොහොම හරි ඊයේ රෑ ප්ලේ කරලා එක්කෙනෙක් බේරලා යවුවා. එයා මරු සීන් එකක් උනා. එයා නිවුස් රිපෝටර් ලේඩිගේ ලිමොසීන් එක පාරක හැප්පිලා එයා කාර් එකකින් අපි පික් කරගෙන එයාත් එක්ක ගිහලා ඊට පස්සේ ට්‍රේලර් කැම්ප් එකේ ඉඳලා එතන ගර්ල් කෙනෙක් එක්ක සෙට් වෙලා එයාත් එක්ක චැට් එකක් දාගෙන ඉඳලා පහුවදා උදේට ට්‍රක් ඩ්‍රයිවර් කෙනෙක් ආවලා ට්‍රක් ඩ්‍රයිවර් එක මොකද්ද අමුතු තේ එකක් හදාගෙන ඒක බීලා නිදි යන්නේ නැතුව ඒකේ හරි කොම්ප්ලිකේටඩ් මට කියන්න තේරෙන්නේ නැහැ. ඒ ගේම් එකේ තියෙන අපි නිදි අපේ මහන්සි නිකන් හති මීටරයක් එකක් තියෙන ඒක බැස්සොත් අපේ ගේම් ඕව වෙනවා. එහෙනම් අර ට්‍රේල් එකක ඉඳලා මේ ට්‍රක් එකක ඉඳලා ඩ්‍රයිවර් කෙනෙක් ඒ ඩ්‍රයිවර් අපිට අමුතු තේ එකක් හදලා දීලා ඒකෙන් ඇහැරලා ඉඳලා ඊට පස්සේ ඕම කොහෙද බැහැ කොහෙද කන්දකින් කොහෙද අපිව නවත්තලා අපි ඒ කන්ද දිගේ ඇවිල්ලා දියල්ලක් අස්සෙන් ගිහින් එළියට ඊනවසේ බෝඩරයක් ළඟට ඇවිල්ලා බෝඩරේදී කන්ටේනරයක් යට ඇඟිලා ඕන්නෝම ලොකු දෙයක් තියෙනවා ගේම් එකේ. හැබැයි YouTube channel එකට කරනනම් මරු ගේම් එකක් මම බලන්නම් ගේම් ප්ලේ එකක් ගේන්න.
කියකීටී මොකදම ගිග පැරලුණා. ඉති ඒවගේ අමුතු යුනික්සින්ස් මේ ගේම එක තියෙන මේ ගේම කර පොඩ හදල තිනට රෝඩ ්‍රිප් කොමඩි මූවිස් තිනර ඒවගේ තියෙන හැබැයි කොමඩියක අස්සෙන් අර පොඩි සොසයිටියගේ තියෙන ඩාක් පැත්තත් එහෙමත් එහෙම චුට්ටක් තියෙන මාර පට්ට ගේමයක් හරිම යුනික් ඉදිර හදල තින එකවුලක් කියන මේ ගේමිකමට කියන් තින එක මුලද ගේම කවර හරි ගතයි. කවේ මේ ගේම එක වෙන දේවල්ල හැටියට ඒ දේවල් කිසි දෙයක් රෙප්‍රසන්ට් එන්න මේ කවයකින් එහින්ද දන්න තියක්කෙනෙක් අතරම් කෙන පිටි පසහරවන්න ඇතු බැලෝ හිතෙන නිකන් චීප් රේසින් ගේමයක් වගේ වේන්නේ. ඒවන මේ ගේම එක අරගෙන පලේකල් බන මාර්ම පට්ට ගේම එක එකන ගේම් පලේක හෙම ලොකුවටමත් නැහැ එනට අපි අපේ හෙල්ත එකයි සල්ලි ඔක්කොම මැනේජ් කරගෙන සවයි වෙලා ඒ කන්ත්‍රයකෙන් යනයක තමයි තියෙන්නේ. මේ ගේම එක අනිවාරෙන් පලේ එක කරන්න මේ ගේමෙන මස් පලේ ගේමයක් කියලා කියන්න පුළුව ඉතින් ඒක තමයි කියන්තින මේ ගේම එක මේ ගේම එක නින්ටෙන්ඩ ස්විච් එකෙත් තියෙන කියන්නේ එතකොට බැලොත් ස්විච් ප්ලේස්ටේෂන් එක්ස්බොක් පීසි ඔක්කොම මේ ගේම එක තියෙන එක ආසනම් ප්ලේ කරලා බලන්න. ඊළඟට තියෙන මම මේ ළඟදි ඉවර කරපු ගේමයක් මේ ගේම එක මේක හැබැයි චැනල් එකේ දැන් ප්ලේ කරන්න දිහන්නේ අය මුලින්දම් ප්ලේ කරන්න එන ඒ ගේම එක තමයි ඩ්‍රෙජ් කියන ගේම එක. මේ ගේම එක මාරම පට්ට ගේම එකක්. මේ ගේම එක ඉන්ඩි ස්ටුඩියෝ එකකින් හදලා තියෙන මේක ඉන්ඩි ගේම එකක්. ඒගොල්ලෝ ගොඩක් මේ වගේ ස්ටයිල් එකේ ගේම්ස් හදන අය. මේක ටීම් 17 කියන කට්ටිය තමයි පබ්ලිෂ් කරලා තියෙන ඒගොල්ලොන්ගේ ගේම්ස් ගොඩක් මං ළඟ තියෙන. ඒගොල්ලෝ නිකන් සාමාන්‍ය හැමතිස්සම නිකන් අමුතු යුනික් ගේම්ස් පබ්ලිෂ් කරන ටීම් එක. මේ ගේම් එකේ මං කියන ඊට කලින් ගේම් එකේ ස්ටෝරි කියන කලින් ඇතුලේ මොන මොනවාද ටිකක් හෙවි ඒවා බඩ ටිකක් තිබ්බත් බලමු මොනවද තියෙන්නේ කියලා. CD එක තියෙන. CD එක එළියට පැනලා ස්ටිකර් කාඩ් එකක් තියෙනවා. ස්ටිකර් කාඩ් එකක් තියෙනවා. ස්ටිකර් සාමාන්‍යයෙන් ගලවන්නේ. ඊට පස්සේ තව එකක් තියෙන මම එකක් පෙන්නන්නම්. මේක නම් බහල වැඩකුත් මේකේ තියෙන බ්ලැක්ස්ටෝන් කී කියලා අයිටම් එකක්. මේ අයිටම් එක ගන්න අපි මේ කී යට තියෙන කෝඩ් එක ඒ කෝඩ් එක අපි ප්ලේස්ටේෂන් ස්ටෝ එකේ ටයිප් කරාම මේ කී එක අපිට නම් මම කියන්නේ කී එකෙත් මොකද ස්ටෝරි එක කියලා. ඊට පස්සේ තියෙනවා ද ආර්ට් ඔෆ් ඩ්‍රෙජ් කියලා බුක් එකක්. මේ බුක් එකේ තියෙනවා කන්සෙප්ට් ආර්ට් සම්මන ඔක්කොම තියෙනවා. concept arts ඒකින characters ටික ඒ ටික ඔක්කොම ඉන්නවා මේකේ. මාර ලස්සනයි ගේම එක. ඊට අමතරව තමුණක් තව තියෙනවා digital code එකක් දීලා තියෙනවා sound track එකක download කරන්න. sound track එකක් හොඳයි මේකේ. තවත් තියෙන එක බඩු ගොඩයි. poster එකක් තියෙනවා dredge කියලා. මේකත් ලස්සන එක අපරාධ හැබැයි crack වෙලා අර නවල නෙවන්නේ. ඒ ටික තියෙනවා. ඉතින් ගේම් එක ගැන කියනවා නම් ගේම් එක ගැන කියනවා නම් ගේම් එකේ වෙන්නේ අපේ කැරක්ටර් එක අපිට අපේ කැරක්ටර් එක වෙන වෙන කන්ට්‍රි එකක ඉඳලා එනවා මේ මේ අයිලන්ඩ් ඒරියා එකට එනවා. ඒ අයිලන්ඩ් ඒරියා එකට එන අපේ කෙන ෆිෂර්මන් කෙනෙක්. ඒ අයිලන්ඩ් ඒරියා එකේ හිටපු ෆිෂර්මන් ඒගොල්ලෝ කලින් හිටපු ෆිෂර්මන්ට මොන හරි වෙලා යා මැරිලා හරි අතුරුදහන් වෙලා මොන හරි වෙලා ඒගොල්ලන්ට අලුත් ෆිෂර්මන් කෙනෙක් ඕන හින්දා අපේ එක්කෙනාව මේගොල්ලෝ හයර් කරනවා. ඊට පස්සේ අපේ එක්කෙනා ගේම් එක පටන් ගන්න ගේම් එකේ මුලදී එයා නිකන් නෝමල් මාළු අල්ලගෙන යනවා. මේ ගේම් එකේ මේන්ලි තියෙන මාළු අල්ලන එක. මාළු අල්ලල්ල යනකොට දැන් නෝමල් මාළු එහෙම අහුවෙනවා. ටික කාලයක් කොහොම මාළු අල්ලල් ඉන්නකොට අපිට නිකන් අමුතු වියඩ් මාළුන් අහුවෙනගෙන අපි දකින්න හම්බෙ නැති අමුතු නිකන් එක එක ඇස් ජාති ගොඩක් ඇඟේ තියෙනවා. උන්ට එක්කෝ නිකන් අමුතු ග්ලෝ වෙන කෑලි ඇඟේ තියෙන මාළු. සාමාන්‍ය ඉන්න මාළුවම විකෘති වෙලාගේ හම්බෙන. ඒ විකෘති වෙලා හම්බෙනකොට මෙයා අර බලන ඇයි ඒක වෙන්නේ එහෙම කියලා. ඒ අමතරව නික අර මේ ඒ විලේජ් එක ඉන්නේ වුණොත් මොකක් හරි දෙයක් මෙයාට හංගනවා. ඒ ඇයි ඒක වෙන්නේ කියන එක වගේ මම වැඩිය ස්ටෝරි කියන ඔකට ස්පොයිල් වෙන හින්දා මේ ගේම් එක ස්ටෝරි හෙවි ගේම්යක්. ගේම් ප්ලේ කොටස් ගොඩක් තිබුණා. කට් සීන්ස් මොකුත් නැහැ. ඒ වුණාට අර මේ ස්ටෝරි එක හින්දා තමයි ගේම් එක ප්ලේ කරන්න හිතෙන්නේ. ගේම් ප්ලේ එක අතින් බැලුවොත් මේන්ලි තියෙන්නේ මාළු අල්ලන එක තියෙන්නේ. අර අපේ නැව මේ පොඩි බෝට් එකක් තියෙනේ. බෝට් එක අපි කස්ටමයිස් කරගෙන එක එක තැන්වල ගිහිල්ලා මාළු අල්ලගෙන එන්න ඕන. ඒ මාළු හැමතිස්සෙම අපි විකුණන්න ඕන. ඒ විකුණලා ඉවරලා ඒ සල්ලි වලින් අපේ බෝට් එක අප්ග්‍රේඩ් කරන්න ඕන. ඒ බෝට් එක අප්ග්‍රේඩ් කර කර මාළු අල්ලන්නේ එක මේන් ටාගට් එකක් තියෙන ඒ පොඩි එකක් තියෙන එකම වැඩි කියන්නේ ස්පොයිල් වෙයි. ඒ දේ කරන්න තමයි යා මේ මාළු ටික අල්ලන්නේ. යාට තව කෙනෙක් හම්බෙනවා මගදී ඒ කෙනා හින්දා තමයි ඒක වෙන්නේ. ගේම් ප්ලේ එක ඇර මාළු අල්ලන එක විතරක් තිබ්බට මාර ඇඩික්ටිව් නිකන් මූදෙන් එනවා. නිකන් ලොකු නිකන් අපිව අපේ නැවටත් වඩා ලොකු අපේ නැව ගිලින්න පුළුවන් සයිස් මාළු ඉන්න අර උන්ගෙන් බේරෙන්න ඕන. ඒ හින්දා නිකන් අර මිස්ටිකල් අමුතු ගැජමැටික් වගේ තියෙන ඒ වර්ගන අපේ නැවේ හයි කරගෙන උන්ගෙන් බේරි බේරි යන්න ඕන.
මාර පට්ට ගේමයක් මේ ගේම එක වාට ප්ලේ කල්ලා පැ හදරකින් පහකින් විතර මේ ගේමෙ ඉවර කරන්න පුළුවන් ගේමගේ ග්‍රෆික්ස් ගෙනත් කියවන ග්‍රෆික්ස් මාර ලස්සනයි නිකන් සෙල්ෂේඩ ලෝපොලි ග්‍රෆික්ස් තමයි ගේම එක තිය නිකං වැඩිය නික ලොකු හයිියෙන් ග්‍රෆික්ස් නෑ මේ ගේම එක මේ ගේම එක ප්‍රේස්ටේෂන් එක්ස්බොක් ස්විච් පීසි හතරම මේ ගේම එක ඇවිල්ල තියෙනවා මේ ගේම එකම ඉස්සල්ලම ස්විච්චගේ ප්ලේකර ඊට පස්සේ මට හිතුවා ෆිසිකල් කොපිය එකක් ගන්න කියලා ප්ලේස්ටේෂන් එකට මේ ඩිලක්ස් එඩිෂන් කියලා ගහලා තියෙන්නේ මේකේ මම ඉස්සලා ඔගොන්ට පෙන්වන්නට කී එකක් කෝඩ් එකක් එක්කේනේ ඒ කී එකෙන් කී එක අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕන ඔන්ලයින් අර කෝඩ් එක ගහලා ඒ කී එක පාවිච්චි වෙන්නේ මේ ගේම් එකේ එක අයිලන්ඩ් එකක් තියෙනවා මේන් එක අයිලන්ඩ් එකක් ඒ අයිලන්ඩ් එකේ අපිට ඇක්සස් කරන්න බැරි පොඩි කොටේජ් එකක් වගේ එකක් තියෙන නිකන් පොඩි හට් එකක් ඒ හට් එක අපිට අරින්න බෑ ඒ හට් එකේ මොකක් හරි ස්පෙෂල් දෙයක් තියෙනවා ඒ ස්පෙෂල් දේ අරින්න නම් අර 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 කී එක අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕන එතකොට අපි ඒක ඩවුන්ලෝඩ් කරාම ඒ කී එකෙන් අර හට් එක අන්ලොක් කළා අපිට ඒක ඇතුලේ තියෙන එක ගන්න පුළුවන් අර එහෙම එකක් මේකේ තියෙනවා ඒක තියෙන්නේ මේ ඩිලක්ස් එඩිෂන් එකේ විතරයි අර අනිත් නෝමල් බේස් එඩිෂන් එකේ ඒ හට් එක අරින්න බෑ එක්කෝ අපි කී එක සල්ලි දීලා හරි මහරි ගන්න ඕන ඒක තමයි මම මෙන්ෂන් කරන්නේ ඒක මරු ෆීච එකක් මං කාලෙකින් දැක්ක ගේම් එකේ ඒ වගේ එකක් තියෙනවා ඉතින් ඔයා අසන මේ ගේම් එක ප්ලේ බයි කරලා ප්ලේ කරන්න මේ ගේම් එක නම් මේ ගේම් එක අනිවාර්යෙන් බයි කරන්න මේ ඩිවලොපර්ස්ලට සල්ලි කීයක් හරි යන්න ඕනේ මොකද මේ ගේම් එක ඒ තරම් හොඳට ඒගොල්ලෝ හදලා තියෙනවා මේ ගේම් එක ගැන පුළුවන් නම් වීඩියෝ එස එකක් හරි කරන්න වටිනා මම පුළුවන් වුණොත් එහෙමයක් හරි ඔයගොල්ලන්ට කරන්න ඒ තරම් සොලිඩ් ගේම් එක කැමති නම් ප්ලේ කරලා බලන්න රයිට් ඊළඟට තියෙනවා ගේම් එකක් මියස්මා ක්‍රොනිකල්ස් කියන ගේම් එක මේ ගේම් එක ටොප් ඩවුන් වියු එකෙන් තමයි පේන්නේ මේක ටර්න් බේස් RPG එකක් බියඩඩ් ලේඩිස් කියන ඩිවලොපර්ස් තමයි මේ ගේම් එක හදලා තියෙන්නේ 아무තු යුනික් නේම් එකක් ඒගොල්ලන්ට තියෙනවා ඒගොල්ල කලිනුත් ගේම් එකක් හදුවා ඒකත් මේ ස්ටයිල් එකටම තමයි යන්නේ මියුටන් ඊයර් 0 කියලා ගේම් එකක් ඒගොල්ල හදුවා ඒ ගේම් එකත් ඒකෙත් ෆිසිකල් කොපි එකක් ගන්න ඕනේ කියලා හිතියා මට ඒක මිස් වුණා දැන් ඒක ටිකක් රෙයා අයිටම් එකක් වෙලා මේ ගේම් එකත් ටිකක් ළඟදී නෑ එච්චරම ළඟදීත් නෑ මේ ගේම් එක මම හිතන්නේ 2021 22 වගේ එතකොට 23 ඇවිල්ලා තියෙන්නේ මේ ගේම් එකේ තියෙන්නේ අර ඔයගොල්ලෝ ගහලා තියෙනවද XCOM කියලා ගේම් එකක් තියෙනවා XCOM ගේම් එකේ තියෙන ටර්න් බේස් RPG එකක් වුණාට අපේ කැරක්ටර්ස් එහෙම අපිට සෑහෙන මූව් කරන්න පුළුවන් එතකොට ඒගොල්ලන්ට වෝල්ස් පිටිපස්සේ හැංගිලා ඉඳලා බෙඩි තියන්න පුළුවන් එනිමිස්ට අපි හරියටම ටැක්ටිකලි කැරක්ටර්ස් ටික ප්ලේස් කරලා ප්ලේ කරන ඕන ගේම් එකක්. තව ඒ ස්ටයිල් එකට නම් තමයි මේ ගේම් එක යන්නේ. තව එකක් කියන්න ඕනේ මේ ගේම් එක බේස් වෙලා තියෙනවා කියන්නේ රෙස්ලින් ෆෑන්ස්ලා ඉන්නවා නම් දන්න ඇති රොඩි පයිප කියලා හිටියා රෙස්ලර් කෙනෙක්. එයාගේ මූවී එකක් ආව හෙල් කම්ස් ටු ෆ්‍රොග් ටවුන් කියලා. ඒ මූවී එකෙන් තමයි මේ ගේම් එක බේස් වුණා කියලා කියන්නේ. මොකද ඒ මූවී එකෙත් ඉන්න විලන්ස්ලා ගෙම්බෝ වගේ වුන් ඉන්නේ. මේකෙත් ඒ වගේම ගෙම්බෝ වගේ විලන්ස්ලා ටිකක් ඉන්නාර ඒ වගේම නිකන් සයිෆයි 80s වයිබ් එකට තමයි ගේම් එක හදලා තියෙන්නේ. මේ ගේම් එක මට ලොකුවට ඔගොන්ට කියන්නේ දෙන්නේ මොකද මේ ගේම් එක මම තාම ප්ලේ කරන්න පටන් ගත්තා විතරයි. මේ ඉන්න මේන් කැරක්ටර් එක යාගේ අම්මව හොයන් යනවාද මොකද්ද ඔන්න ඔහම පොඩි කතාවක් කියන. ගේම් එක පොඩ්ඩක් ඇතුලේ හෙවි මේක ඇතුලේ මම දැන් දන්නේ මේ මම කලින් සැරේ ප්ලේ කරනකොට මම දැක්කනේ පොඩි යාඩ් බුක් එකක් තියෙනවා. ලොකු එකක් නෙමෙයි චූටි යාඩ් බුක් එකක් ඒකේ තියෙන ඇතුලේ. ආට්ස් වගේ. මේවා හැම තියෙනවා. ඒ වගේ ටිකක් තියෙනවා ඊටත් පස්සේ බලන්න ඕන හොඳට ක්ලෝස් අප් එකට ඉතින් ඒ වගේ සීන්ස් ටිකක් මේකේ තියෙන මේ ගේම් එක ආසන්නම් ප්ලේ කරලා බලන්න මේක PlayStation Xbox PC කියන තුනේම ඇවිල්ලා තියෙනවා ටර්න් බේස් RPGs වලට ආසක ෆෑන් කෙනා අනිවාර්යෙන් ට්‍රයි කරලා බලන්න මේක ඉතින් ඒක තමයි ගේම් එක ගැන කියන්න තියෙන්නේ ඊළඟට තියෙනවා තව ගේම් එකක් මෙච්චරලා පෙන්නපු ඔක්කොම ගැන PS5 ආපුවානේ මේක PS4 එකට ආප එක මේකේ PS5 එකේ වර්ෂන් එකක් තියෙන මට හොයාගන්න පුළුවන් උනේ PS4 වර්ෂන් එක මේක තමයි Inertial Drift කියන ගේම් එක මේක ටිකක් කල් මම මේක PC එකේ ප්ලේ කරා ඊට පස්සේ මට ළඟදී තමයි PS4 වර්ෂන් එක හොයාගන්න පුළුවන් උනේ මේ ගේම් එක කියන මේ ගේම් එකේ අමුතු රේසින් ගේම් එකක් මේ මේන්ලි තියෙන ඩ්‍රිෆ්ටිං තමයි තියෙන්නේ හැබැයි අර කන්ට්‍රෝල් එකෙන් ප්ලේ කරනකොට දැන් මං කන්ට්‍රෝල් එක අරන් එන්න ඕනේ වෙන්නේ සාමාන්‍යයෙන් ගේම් එක ප්ලේ කරනාට ගේම් එක දැන් මම ෆ්ලිප් කරලා පෙන්නනකොට මේ පැත්තෙන් තමයි අපේ කැරක්ටර් එක කන්ට්‍රෝල් කරන්නේ කැරක්ටර් එක හරි කාර් එක හරි එහෙට මෙහෙට හරවන එකෙන් මේකෙන් කරන්නේ එක්කෝ කැමරා එක හරවනවා ඒ වගේ මොන හරි ෆීචර්ස් විතරයි හැබැයි මේ ඉනර්ෂල් ඩ්‍රිෆ්ට් කියන ගේම් එකේ සීන් එක තියෙන්නේ මේකෙන් කාර් එක හැන්ඩල් කරාට මේ පැත්තෙන් කරන්නේ ඩ්‍රිෆ්ට් කරන එක ඒ හින්දා මෙහෙම අර කාර් එක මෙහෙම හරවනට දෙකම එක පැත්තට හරවන්න ඕන අර එහෙම එකක් මේ ගේම් එකේ තියෙනවා මගේ කලින් කිසිම ගේම් එකක දැකලා නැහැ 아무තු ෆීචර් එකක් ඒක හැබැයි
මට සාමානෙන් රේසින් ගේම්ස් ප්ලේ කරන ඩ්‍රිෆ්ට් කරන ඕන කොයි හරියෙන් දෙහෙම කියලා මට හිතා ගන්න බැහැ. හින්දා පොඩ මම සාකඩ පිස්සුනටක පාරක් එහෙම ඩ්‍රිෆ්ට් කළ ගින් අරහෙමේ හැප්පෙන එකක් තියෙන මේ ගේම් එකේ ඒක නෑ. ඒ හින්දා අර ගාන්ට අපිට කල්පනා කරලා ඩ්‍රිෆ්ට් කරන එක ලේසි. මොකද ඒ ෆීචර් එක ඒගොල්ලෝ ඇඩ් කරලා එකක් හොඳයි. ගේම් එකේ අර වංගු එහෙම ගන්නකොට නිකන් ළඟ ළඟ ඩිස්ප්ලේච්ච වංගු තියෙනවා. ඒ හින්දා නිකන් අර ඒගොල්ලෝ ගාන්ට එක කල්පනා කරලා ඩිසයින් කරලා තියෙන මේ ගේම් එක. මේ ගේම් එකේ ග්‍රැෆික්ස් ගැන කිව්වොත් ගේම් එකේ ග්‍රැෆික්ස් අර හදලා තියෙනවා ෆුල් නිකන් නියෝන් ලෝෆි ස්ටයිල් එකේ. ඒගොල්ලෝ දන්නා ලෝෆි ආනම්මනන් තියෙන ඒ වගේ තමයි මේක හදලා තියෙන්නේ. අර ෆුල් පින්ක් පර්පල් ඒ වගේ නියෝන් කලර්ස් මේ ගේම් එකේ තියෙනවා. පොඩි රිලැක්සින් ගතියක් තියෙනවා ගේම් එක ගැන. රෑකට එහෙම ප්ලේ කරන්න එහෙම මරු. මං හිතන්නේ මේකේ ප්‍රැක්ටිස් මොඩ් කියලා එකක්ද කොහොමද තියෙන්නේ. ප්‍රැක්ටිස් මොඩ් කියන එකෙන් අපිට නිකන් චිල් එකේ ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඩ්‍රිෆ්ට් කර කර හෙට මෙහෙට යන පුළුවන්. නිකන් ටයිම් එකක්වත් තව රේස කෙනෙක්වත් නැහැ. නිකන් ආතල් එකේ ප්ලේ කරන්න පුළුවන්. ඒකත් මරු ෆීචර් එකක් මේ ගේම් එකේ. මේ ගේම් එක ආසනම් ප්ලේ කරලා බලන්න. මේ රේසින් ගේම්ස් ගැන හැම ලොකුවට කියන්න දෙයක් නැහැ. මේක ටිකක් හරි ඉතින් යුනික් අනිත් ගේම්ස් වලට, අනිත් රේසින් ගේම්ස් වලට වඩා. මේකේ කාස් නම් එහෙම ලොකු වැරයිටි එකක් නැහැ. අර NFS ගේම්ස් වගේ ලොකු වැරයිටි එකක් නැහැ. මම දන්නේ කාර් 10ක්වත් නැද්ද කොහෙද? 10ක් නැහැ. ඒ වගේ තමයි තියෙන්නේ. කැරක්ටර්ස් හියුමන් කැරක්ටර්ස් පොඩ්ඩක් ඉන්න. හියුමන් කැරක්ටර්ස් හිටියට ඒගොල්ලෝ ඔක්කොම 2D ස්ප්‍රයිට්ස් ඇඳලා තියෙනවා. 3D මොඩල්ස් මොකුත් නැහැ. කාරුයි බෑග්ග්‍රවුන්ඩ් එන්වයරන්මන්ට්ස් විතරයි 3D කරලා තියෙන්නේ. චිල් එකේ ප්ලේ කරන්න පුළුවන් ගේම් එක නේ. වෙච්චර ලොකු අමාරුවක් එහෙම නැහැ ඒක ප්ලේ කරන්න. නිකන් ඩිෆිකල්ටි ස්පයික් එකක් මොකුත් එහෙම නැහැ. ආසනම් ප්ලේ කරලා බලන්න. මේක PlayStation, Xbox, Nintendo Switch, PC හතරෙම මේ ගේම් එක ඇවිල්ලා තියෙනවා. කැමති නම් ට්‍රයි කරලා බලන්න. ඊළඟට තියෙනවා තව ගේම්ස් දෙකක් තියෙනවා. මම මේ ගේම්ස් දෙකම එකපාර පෙන්නන්නම්. මම මේ ගේම්ස් දෙක වෙන ලිස්ට් එකකට දාන්න හිටියනට අද පොඩ්ඩක් ලාවට ඔගොන්ට පෙන්නන්න. හැබැයි ලොකුවට මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මොකද ඊළඟ ලිස්ට් එකේදී මේක එක්ස්ප්ලেইন කරන්න මීටත් වැඩිය හොඳට. මේ ගේම්ස් දෙකම එකම ළඟදි තමයි ඒ කාලෙම තමයි රිලීස් වුනේ. එකක් තමයි ස්ටීල් රයිසින් කියන ගේම් එක. ස්ටීල් රයිසින් කියලා ගේම් එක. අනිත් එක තමයි තයිමීසියා කියලා ගේම් එක. තයිමීසියාද කියලා හිතේ එක දන්නේ. තයිමීසියා වෙන්නේ නැති. ඒක පබ්ලිෂ් කරලා ඉතින් තාර ටීම් 17 කියන පබ්ලිෂර්ස් ළම තමයි. ඉතින් මේ ගේම්ස් දෙකම සෝල්ස් බෝන් ගේම්ස් දෙකක්. يعني එල්ඩන් රින්ග්, ඩාර්ක් සෝල්ස්, එතකොට බ්ලඩ් බෝන් ඒ ජොනර එකට තමයි මේ කියන්නේ. හින්දා පට අමාරු ගේම්ස් දෙකක් මේ ගේම්ස් දෙකම. ස්ටීල් රයිසින් එක ගැන මම ටිකක් කෙටියෙන් කියන්න ඕගොන්ට ඉස්සෙල්ලම. මාරි ඇන්ටනෙට් කියලා ෆ්‍රෙන්ච් රෙවලූෂන් එක එන්න අර පටන් එන්න හේතුවක් වෙච්ච අර ලේඩි කෙනෙක් හිටිය අර එයාගේ හිස ගසා දැම්මද මොකද අර දැම්ම නොහ මොකද එකක් තියෙන අර පාන් නැත්තම් කේක් කන්න කිව්වයි කියන්නේ යන්නේ. එයාට ඉන්න ඒජිස් කියලා රොබෝට් කෙනෙක්. මේ ගර්ල් අර ඩාන්සින් කරන රොබෝ කෙනෙක්. හැබැයි මෙයාව යූස් කරලා වෙපන්ස් එහෙම මෙයාට සෙට් කරලා අර වෝහේකට මෙයාව යවනවා. එහෙම එකක් මේකේ තියෙන්නේ. මේ ගේම ඇත්තට ඩාර්ක් සෝල්ස් වගේ ටිකක් අමාරු ගේම් එකක්. ඒ ස්ටයිල් එකට තමයි යන්නේ. අපේ කැරක්ටර් එකට මාර වෙපන්ස් ගොඩක් තියෙනවා. ඒවා යූස් කරලා අර ෆ්‍රීසිං ගන් මේ ෆ්‍රීසිං වෙපන්ස් තියෙන ඉබෙන් ගම එනමිස් හිර වෙලා ඉන එම එක එක ජරමර කරන්න ඕන මේ ගේම් එකට. මම ලොකුවට කියන්නේ ඔයගොල්ලෝ බලන්න. ඉතින් ඒක ඒ ගේම් එක ඇවිල්ලා තියෙනවා. ඊළඟට තියෙනවා තයිමීෂියා එක. තයිමීෂියා එකේ අපේ කැරක්ටර් එක ප්ලේග් ડોක්ටර් කෙනෙක් ඉන්නේ. අර ඔයගොල්ලෝ පේන ඇති යනික අර අමුතු අර ක්‍රෝ කෙනෙක් වගේ මාස්ක් එකක් දාලා ඉන්නේ. මේ ගේම් එක පොඩ්ඩක් අර අනිත් ගේම් එක ගනේ. මේකත් සෝස් බොන්න එකක් තමයි. හැබැයි මේක අර සෙකිරෝ එක පැත්තට බරයි ගොඩක්. මොකද සෙකිරෝ එකේ වගේ අපේ කැරක්ටර් එක මාර ඩයිනමික් අස්සෙන් අර එහෙම මෙහෙම පැනලා යට ගහන්න පුළුවන් එනමීස්ලට. ඒකයි තමයි මේ ගේම් එකේ පොඩි ෆීචර් එකක් තියෙන. අනිත් ඒවා මම දැක්ක නැති. අපේ කැරක්ටර් එක කියන්නේ මෙහෙම කියමු, ඒ ගේම් එකේ ඉන්න එනමීස්ලා ඔක්කොටම ලෙඩක් හැදිලා තියෙන. ඒ ප්ලේග් එක කාලේ ඉඳ ඒ ප්ලේග් එක තියෙන එනමීස්ලා එකපාරට ගැහුවට මැරෙන්නේ නැහැ. උන්ගේ නිකන් හෙල්ත් බාර් එක උඩ සුදුපාට පිරලා තියෙන. උන්ට ගහන සුදුපාට මීට එක ඩ්‍රොප් වුණාට යටින් පොඩි කොළපාට ලේයර් එකක් තියෙන. ඒ කොළපාට ලේයර් එකේ තියෙන එකට ගැහුවට ඒක අඩු වෙන්නේ නැහැ. අපේ කැරක්ටර් එකට තියෙන නික අමුතු ක්ලෝ එකක්. ඒ නිකන් අඬු තියෙන අතක්. ඒ අඬු තියෙන අතෙන් ගැහුවාම තමයි අර ග්‍රීන් කලර් ලේයර් එක අඩු වෙන්නේ. ඒකෙන් ගහලා තමයි එනමිස්ලා ෆිනිෂ් කරන්න ඕනේ. ඒ හින්දා එක එනමි කෙනෙක්ට දෙපාරක් ගන්න ඕන ප්‍රශ්නයක් නෙවෙයි තියෙන. ඒ හින්දා පොඩ්ඩක් අමාරුයි ගේම් එක නේද. ඉතින් මං වගේ සෝල්ස් බෝන් ගේම්ස් වලට ආස කෙනෙක් ඉන්න නම් අනිවාර්යයෙන් මේක ට්‍රයි කරලා බලන්න. දෙකම මේ ගේම්ස් දෙකම ඇවිල්ලා තියෙනවා PlayStation, PC, Xbox ඔය තුනට ඇවිල්ලා තියෙනවා. ආසනම් ප්ලේ කරලා බලන්න. මම තව ලිස්ට් එකක් ගේනවා ගේම් ජෙනර එකක් ගැන. ඒක එතකොට මම මේ ටික කියන්න වැඩි විස්තර කියන්න එක්ස්ප්ලেইন කරලා. ඉතින් එතකොට බලන්න. ඊළඟට තියෙනවා මේ මං දැන් toy පෙන්නපු ගේම්ස් ටික තමයි මම ප්ලේ කර කර ඉන්නේ මේ ටිකේ.
ඊට පස්සේ ඔච්චර තෑම ඔගොන්ට පෙන්න්න හිට ඊට පසේ ඒටික කියල රෙකෝඩ් කරන්න යනකොට මට ඊට පසේ මං කලින් ගොඩ කාලකට කලින් ඕඩ කරලා තිබ ගේම්ස් දෙකක් මට ඊට පසේ හම්බුනාද ලොකුවට පලේ කරන්න හම්බුන්න නට මං කියන්න ගේම්ස් එක මනාගේ ඉස්සල එකක් පෙන්න්නලි නොගොට ඒක තමයි රයිඩස් රිපබ්ලික් කියන ගේම් එක මේ රයිඩස් රිපබ්ලික් කියන ගේම් එක යුබිසොෆ්ල තමයි හදල තියෙන්නේ මේ ගේම් එකේ දීන එක චාටර් කචල් කේස එකක් ඔන්ලයින් කනෙක්ෂන් රික්වයිඩ් කියලා ගහලා දෙන ඒකන මේ ගේම් එක ඔෆ්ලයින් ප්ලේ කරන්න බැහැ මට්ටමකට ඔෆ්ලයින් ප්ලේ කරන්න බෑ මම එක කියන්න මේ ගේම් එකේ කැම්පේන් එක ඒක අපේ කැරක්ටර් කස්ටමයිසේෂන් ඔක්කොම කරන්න ඔන්ලයින් ඉන්න ඕන ඔන්ලයින් හිටියට මදි හැබැයි අපි අර සබ් කන්සෝල් එකේ ප්ලේ කරන සබ්ස්ක්‍රිප්ෂන් සර්විස් එකක් ගන්න ඕන PC එකේ ස්ටීම් අර එහෙම Ubisoft ලගේ මන් දන්නේ මොකද්ද ස්ටීම් වෙනවද කොහේනවද කියලා මන් දන්නේ මම PC ගහන්න නැති හින්දා ඒ PC ප්ලේ කරන්නට ඔන්ලයින් ෆ්‍රී ප්ලේ කරන්න පුළුවන් කන්සෝල් වල ප්ලේ කරනවා සබ්ස්ක්‍රිප්ෂන් එකක් ඕන ඉතින් මේ ගේම් එකේ ස්ටෝරි එක ස්ටෝරි කැම්පේන් එක කැරක්ටර් කස්ටමයිසේෂන් ඔක්කොම කරන්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕන හැබැයි එක ෆීචර් එකක් තියෙනවා මේ ගේම් එකේ තියෙන ඕපන් වර්ල්ඩ් එක පට්ටම ලොකුයි ඕපන් වර්ල්ඩ් එක අපිට අපේ බයික් එකෙන් එතකොට මේ ගේම් එක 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 තව බයික්ස් වලට අමතර ස්නෝබෝඩ් එතකොට අර ස්කී කරන ඒවා එතකොට ජෙට් පැක් එකක් ඒ ඔක්කොම අපිට තියෙනවා ඒ ටික යූස් කරලා අපිට ඕපන් වර්ල්ඩ් එක ෆුලි ඔෆ්ලයින් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් හැබැයි අපිට කැරක්ටර් කස්ටමයිසේෂන් මුකුත් ඒව කරන්න බෑ අනිත් ප්ලේස් වල කවුරුත් නැහැ ඒ වුණාට මාර ආතල් නිකර මාර රිලැක්සිං අර ඕපන් වර්ල්ඩ් එකේ සයිකල් එක දාගෙන එහෙම එහෙ පැද පැද යන්න පුළුවන් මාර ලස්සන ට්‍රැක්ස් තියෙන එවෙන් යන්න පුළුවන් හැබැයි අර අවුලකට දෙන ඉතින් අර අර චැලෙන්ජින් ගතිය නැහැ ගේම් එකේ අර අනිත් ප්ලේයර්ස් ලා නැහැ එතකොට අර ටයිමර් එකකට යන්න ඕන නම් ඒව මුකුත් නැහැ ගේම් එක නිකන් ප්ලේ කරන්න තියෙන්නේ ඒකට මං ආද මේ ගේම් එක මට පොඩි ගානකට හම්බුනේ බ්‍රෑන්ඩ් නිව් වුණාට ඩොලර් පොඩි ගානයි ගියේ මේ ගේම් එක ගන්න හින්දා මම ගත්තේ නැත්තම් මේ ඔෆ්ලයින් ගහන්න ඔන්ලයින් ගේම් එකක් මං ජීවිතේට ගන්න ඔෆ්ලයින් ගහන්න ඉතින් මේ ගේම් එක රිලැක්සිං ඇස්පෙක්ට් එක තියෙනවා ඒ ඔෆ්ලයින් මොඩ් එකට කියන්නේ Zen mode කියලා. ඒ කියන්නේ ඒක රිලැක්සිං ගතිය හින්දා තමයි ඒකල Zen mode කියලා එකට දාලා තියෙන්නේ. පොඩි ගානක් හින්දා අර ඔෆ්ලයින් මොඩ් එක ප්ලේ කරන්න ගත්තත් පාඩු නෑ කියලා හිතනවා. සයිකල් එක දාගෙන දැන් මං එහෙ මෙහෙ ගියා. ඒක නිකන් මාර ආතල් අර කඳුවල තියෙන පාරවල් ඒවෙන් එහෙ මෙහෙන් දාලා එන්න පුළුවන්. තව ෆීචර් එකක් තියෙන අර අපිට මෙහෙම ඉන්ස්ටන්ට්ලි පුළුවන් අපේ කැරක්ටර් එකේ තියෙන දැන් බයික් එකක් ඩ්‍රයිව් කර මේ බයික් එකක් පදිනවා නම් බයික් එක ට්‍රක් ගාලා මාරුවේ කරන්න පුළුවන් ජෙට් අර සයිකල් එකක් පැද පැද එනවා නම් සයිකල් එක එකපාරට අපි බටන් එකක් ප්‍රෙස් කරපු ගමන් සයිකල් එක මාරු කරන්න පුළුවන් නිකන් ස්කී කරන එකකට එහෙම නැත්නම් ජෙට් පැක් එකකට ඉන්ස්ටන්ට්ලි මාරු කරන්න පුළුවන් එතකොට ටට්ටක් ගාලා අර යන ටෙරන් එකේ හැටියට අපේ වෙහිකල් එක මාරු කර කර අපිට යන්න පුළුවන් ඒක මන් දන්නේ කැම්පේන් එක ප්ලේ කරනකොට මාරු කරන්න දෙනවද කියලා අර Zen mode එකේ නෑ ඒක මාරු කරන්න දෙනවා ඊළඟට තියෙන අන්තිමට අද පෙන්නන්න තියෙන ගේම් එක ඒක තමයි Bomb Rush Cyberpunk කියන ගේම් එක මේ ගේම් එක ගැන කියනනම් මේක මං හිතන්නේ early 2000s වල Sega ල හැදුවා Jet Set Radio කියලා ගේම් එකක් ඒ ගේම් එකෙන් ඉන්ස්පයර් වෙලා ඒ ගේම් එකේ තියෙන graphic style එක gameplay style එක ඔක්කොම ඉන්ස්පයර් කරගෙන තමයි මේ ගේම් එක හදලා තියෙන්නේ හැබැයි මේක Sega ල නෙමෙයි develop කරලා publish කරලා තියෙන්නේ මේක කවුද හදලා තියෙන්නේ I am 8-bit කියලා කට්ටියක් ඒගොල්ලෝ එකතරා තියෙන Team Reptile කියලා ස්ටුඩියෝ එකක් එක මේ ගේම් එකේ තියෙන්නේ අපි නිකන් Freedom Fighter කෙනෙක් වගේ Team Freedom Fighters වගේ Team එකක් ඉන්නවා ඒකේ main එකේ අපි අපේ එක්කෙනා නිකන් Robot Head එකක් තියෙන්නේ ඒ Robot Head එකක් එන්නේ හේතුව තමයි ගේම් එකේ opening එකේදීම අපි character එකේ බෙල්ල ගැලවිලා ගිහින් ඊට පස්සේ අපේ character එක අරන් ගිහින් එයාට sci-fi Robot Head එකක් set කරනවා නිකන් Mars style එක ticket තියෙන ඒක සෙට් කරන ඊට පස්සේ අපේ කැරක්ටර් එකේ ලුක් එක ඔක්කොම වෙනස් වෙනවා ගේම් එකේ තියෙන අර ෆ්‍රීඩම් ෆයිටර්ස් එකෙන් අපි ගහ ගන්න සෙග්මන්ට් එකනේ කොම්බැට් සීන්ස් උත් තියෙන ඒ වගේම තව තියෙන්නේ මේන්ලි තියෙන අර ටෝනි හෝක් ගේම්ස් වලගේ අපේ කැරක්ටර් එකට මම හිතන්නේ සයිකල් එකක් තියෙනවා තව නිකන් ජෙට් පැක් වගේ බූස්ට් එකක් තියෙන රෝලර් බ්ලේඩ් තියෙනවා ඔහොම එක ස්කේට් බෝඩ් එකක් නැද්ද කොහෙද අපේ කෙනෙක් කකුලේ අර ස්කේටින් කරනවා වගේ තියෙන ඒකෙන් යන ගම එක එක ට්‍රික්ස් අනම් අනම් කම්බලම් ජම්ප් කරනකොට එක එක වැඩ කැලි දාලා යන්න පුළුවන් ඊට අමතරව අපේ කැරක්ටර් එකට තියෙන පොඩි ස්ප්‍රේ කෑන් එකක් ඒකෙන් අර යන ගම අර මං ඉස්සලා මම පෙන්නන්න ඕකට අමතකුණා පෙන්න මේකේ මේ ස්ටිකර් කාඩ් සෙට් එකයි ස්ටිකර් කාඩ් එකේ තියෙන ග්‍රැෆිටි ඒ ග්‍රැෆිටි වගේ අපිට පුළුවන් බිත්ති වල ඇඳගෙන යන්න අර ට්‍රික්ස් දාගෙන යන ගම අපේ කැරක්ටර් එක ස්ප්‍රේ එකෙන් ගහගෙන යනවා ඒ හින්දා අර ඒ වගේ ග්‍රැෆිටි අඳිනවනේ හරි
කලෆුල් ඉදිරිට තැමුළු ගේම් එකම හදලා තියෙන්නේ ගේම් එක අපි ස්කෝරින් සිස්ටම් එකක් තියෙනවා අපි දාන ට්‍රික්ස් හැටියට ජම් සනම් මනම් වැඩ කෑලි කරන හැටියට අපේ ස්කෝ එක වැඩි වෙනවා එන්න එන්න ගේම් එකේ ස්ටෝරි එක තියෙන විදිහට ෆ්‍රීඩම් ෆයිටර්ස්ලා සෙට් එකක් අර නිකන් නරක කට්ටිය කැවිලා උන්ට විරුද්ධව ෆයිට් කරන එක තියෙන්නේ දව කියන්නේ මේ ගේම් එකේ මාර පට සවුන්ඩ් ට්‍රැක් එකක් තියෙනවා මේගොල්ලෝ සවුන්ඩ් ට්‍රැක් එක සෙපරේට්ලි ගන්න දීලා නැහැ මේ වර්ෂන් එකේ ඉතින් කියන්ති මේ ගේම් එක ආසනම් ප්ලේ කරන්න මේක ප්ලේස්ටේෂන් ඕ මේ ගේම් එක ප්ලේස්ටේෂන් එක්ස්බොක්ස් ස්විච් PC හතරෙම තියෙනවා කැමති නම් ප්ලේ කරලා බලන්න රයිට් ඉතින් ඔච්චර තමයි ගේම්ස් තියෙන්නේ තව ගේම්ස් ටිකක් තියෙනවා එන්න මම ඒ ටික එතකොට අහම ඔබන්ට පෙන්නන්න එකපාරට ඔක්කොම ගොඩක් කරේ නැහැ මොකද එකපාරට වීඩියෝස් වීඩියෝ එකේ ලෙන්ත් එක ගොඩක් වැඩි නිසා දැන්ටත් මම හිතන්නේ මාරු ගොඩක් කරලා රෙකෝඩ් වුණා ඉතින් මේ ගේම්ස් වලින් මම පෙන්නපු ඒවෙන් කැමති එකක් තියෙනවා නම් ගේම් ප්ලේ එකක් බලන්න ආසනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මම එතකොට ඒක වයිෆ් එක ගේම් ප්ලේ එකක් ගන්න ඉතින් මෙතන තව කියනවා ඔය ආස ගේම් එකක් තිබ්බනම් බයි කරලා ප්ලේ කරන්න මේ ඩිවලපර්ස්ලාට සපෝට් කරන්න ඩිවලපර්ස්ලාගේ ඇතුලේ එක එක ප්‍රශ්න තියෙනවා නම් මනම් යනවා එක එක ඔය කන්ට්‍රවර්ෂල් හුටපට තියෙන ඒව වැඩන්නේ අපිට අපි ගේමර්ස්ලා හැටියට අපි ඉතින් ඒගොල්ලන්ට දෙන්න ඕන කන්ට්‍රිබියුෂන් එක අපි දෙන්න ඕන මොකද ගේම් එකක් හදන්න මාර කට්ටක් කරනවා ගේම් හැදිල්ල ලේසි නැහැ ගොඩාක් අය නිදි මරාගෙන වැඩ කරන්නේ ඒ හින්දා ඒ වගේ එකක් අපි පයිරට් කරලා ගන්න එක අපරාධේ පව් ඉතින් ඔය ආසනම් මේ කැමති ගේම් එකක් තියෙනවා මෙතනින් අරගෙන ප්ලේ කරන්න ඉතින් අදට එච්චර තමයි කියන්න තියෙන පීළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු බයි